අයිබෝවන් 2022 වර්ෂයේ මැයි මාසයේ සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න සූදානම් වෙලා ඉන්න ආදරණීය දුවේ පුතේ. ඔබ 2021 වර්ෂයේ මේ වර්ෂයේ සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න සූදානම් වෙලා හිටපු කට්ටිය. නමුත් කොවිඩ් වසංගතයත් එක්ක ඔබගේ සාමාන්‍ය පෙළ විභාගය මාස 5ක් වගේ දීර්ඝ කාලයක් ඉස්සරහට යනවා ලබන අවුරුදු 2022 වර්ෂයේ මැයි මාසය දක්වා. ඉතින් ඔබට මේ කාල සීමාවෙදී සෑහෙන්න ලොකු අතිරේක කාල සීමාවක් ලැබිලා තියෙනවා පාඩම් කරන්න, කාලය නිවැරදිව කළමනාකරණය කරගන්න සහ විශේෂයෙන්ම මගහැරුණු විෂය කොටස් නැවත ආවරණය කරගන්න. ඉතින් අපි අද සූදානම් වෙන්නේ අපේ SL ආජන්ටම් YouTube නාලිකාව හරහා ඔබට කලින් දැනුවත් කිරීමක් කළා ඒ විදිහටම 2022 වර්ෂයේ සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන ඔබ වෙනුවෙන් ඔබට අදාළ 10 ශ්‍රේණියේ රසායන විද්‍යාව සිද්ධාන්ත කොටස් අංග සම්පූර්ණව ඉතාමත් පැහැදිලිව ඔබ වෙත නොමිලේ තිලින කරන්න. ඉතින් මෙතනදී පරමාණුක ව්‍යුහය කියන සරල රසායන විද්‍යාව පාඩමේ ඉඳලා 10 ශ්‍රේණියේ තියෙන සංකීර්ණතම රසායන විද්‍යාව පාඩම දක්වා ඔබව අපි පියවරෙන් පියවර අරගෙන යනවා. ඉතින් එතනදී විශේෂයෙන්ම ප්‍රශ්නවලට අපි අවධානයක් දීලා අදාළ පාඩම් කොටසෙන් එන පහුගිය විභාග ප්‍රශ්න පත්‍රවල අපි පිළිතුරු සපයලා ඒව ආශ්‍රයෙන් විභාගයට අදාළ සිද්ධාන්ත කොටස් පමණයි මෙතනදී අපි ඉගැන්වීම සිද්ධ කරන්නේ. ඉතින් ආදරෙන් ආරාධනා කරන ඔබ සියලුම දෙනාට අපේ SL ආජන්ටම් YouTube නාලිකාවත් එක්ක එකතු වෙන්න 10 ශ්‍රේණියේ රසායන විද්‍යාව කොටස් සාවරණය කරන පළවෙනි වීඩියෝ එක තමයි මෙලෙස ඔබ ඉදිරියේ දිගහැරෙන්නේ. ඉතින් සම්පූර්ණම ඔබට මෙම වීඩියෝ පාඩම් මාලාව නොමිලේ නැරඹීමේ හැකියාව තියෙනවා අපේ SL ආජන්ටම් YouTube නාලිකාව හරහා. ඒ වගේම තමයි මෙම ඒකකයට මෙම පාඩම් වලට අදාළ නිබන්ධනය අපේ YouTube වීඩියෝ එකේ පල්ලෙහා description එකෙන් ඔබට download කරගැනීමේ හැකියාවත් ඒ පහසුකමත් අපි ඔබට ලබා දීලා තියෙනවා. ඉතින් ආරම්භයේදීම කියන්න ඕන ඒ ටියුට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ print out එකක් අරගෙන මුද්‍රිත පිටපතක් එක්ක ඔබට මේ වීඩියෝ පාඩම් මාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් නම් මම හිතනවා ඔබ සෑහෙන දුරකට ඉතාමත් සාර්ථකව මේ කියන කරුණු වලට අවධානය යොමු කරගෙන මේ දැනුම ලබා ගැනීමේ හැකියාව ඔබට ලැබේවි කියලා. එහෙනම් අපි ආරම්භ කරමු අපගේ වීඩියෝ පාඩම් මාලාවේ පළවෙනි වීඩියෝ එක. මේ පරමාණුක ව්‍යුහය පාඩමට අදාළ සිද්ධාන්ත කොටස්. හොඳයි. එහෙනම් අපි අපේ ඒකකය ආරම්භ කරමු. 10 ශ්‍රේණියේ තුන්වන රසායන විද්‍යාවට අදාළ පාඩම් කොටස තමයි මේක. පාඩමේ මාතෘකාව පරමාණුක ව්‍යුහය. right. පරමාණුක ව්‍යුහය කියන කොටස ගැන කතා කරනකොට අපි මෙතනදී මුලින්ම සාකච්ඡා කරන්නේ පරමාණුව කියන්නේ මොකක්ද? පරමාණුව සම්බන්ධව අපි මේ විෂය නිර්දේශය තුල ඉගෙන ගන්න සංසිද්ධීන් මොනවද කියන එක පිළිබඳව තමයි අපි මේ කොටසදී සාකච්ඡා කරන්න ලෑස්ති වෙන්නේ. right. පරමාණුව පිළිබඳව මූලිකවම අදහසක් ගේන විද්‍යාඥයෙක් තමයි ජෝන් ඩෝල්ටන් කියලා කියන්නේ. 1600 ගණන් වල තමයි ජෝන් ඩෝල්ටන්ගේ පරමාණුක වාදය කියන සංකල්පය ලෝකයට හඳුන්වා දීම සිද්ධ කළේ. නමුත් ජෝන් ඩෝල්ටන්ගේ පරමාණුක වාදයේ වැඩි කාලයක් පැවතුනේ නැහැ. අපි දන්නවා ජෝන් ඩෝල්ටන්ගේ පරමාණුක වාදය තුළ ඔහු කියනවා පරමාණුව තමයි දැක ගන්න හම්බ වෙන කුඩාම අංශුව. එතනින් එහාට තවත් කුඩා අංශු නැහැ කියන එක පිළිබඳව මූලික සංකල්පයක් ගෙනාව. ඊට අමතරව මූලද්‍රව්‍ය පිළිබඳව හැඳින්වීමක් ඔහු කරනවා. ඔන්න ඒ වගේ විශාල දේවල් ටිකක් පරමාණුක වාදය හරහා ජෝන් ඩෝල්ටන්ගේ රසායන විද්‍යාවට එකතු වෙනවා. නමුත් ඉන් අනතුරුව ජෝන් ඩෝල්ටන්ගේ පරමාණුක වාදය බිඳහෙලීමකට ලක් කරනවා පරමාණුවටත් වඩා කුඩා උපපරමාණුක අංශු සොයා ගැනීමත් එක්ක. පරමාණුවටත් වඩා කුඩා උපපරමාණුක අංශු සොයා ගැනීමත් එක්ක. එතකොට දැන් මෙතනදී අපි ඒකේ සියලුම කතන්දර ටික පැහැදිලිව විස්තර කරන්න යන්නේ නැහැ. අපිට අත්‍යවශ්‍ය කොටස් ටික විතරක් අපි මෙතනදී සාකච්ඡා කිරීම සිද්ධ කරනවා. එතකොට දැන් උපපරමාණුක අංශු ගත්තාම ප්‍රධාන වශයෙන් උපපරමාණුක අංශු තුනක් හඳුන්වලා දෙනවා. ප්‍රධාන වශයෙන් උපපරමාණුක අංශු තුනක් හඳුන්වලා දෙනවා. මොනවද? පළවෙනි උපපරමාණුක අංශුව තමයි ඉලෙක්ට්‍රෝනය. එතකොට මේ කියන උපපරමාණුක අංශු සියල්ලම අපි මේ කතා කරන පරමාණුවට වඩා කුඩා කට්ටිය. දැන් පරමාණුවක් කියන එක අපේ ඇහැට පේන්නේ නැහැ. පරමාණුවක් කියන දේ අන්වීක්ෂයටවත් බලා ගන්න හැකියාවක් තියෙන දෙයක් නෙවෙයි. නමුත් විද්‍යාඥයෝ පරමාණුව සම්බන්ධව පරීක්ෂණ කරලා
ඒ පරමාණු සඳහා ආකෘතියක් පවා ආකෘතීන් පවා විද්‍යාඥයෝ ලබලා දීලා තිනවා. අපි ඒවා ඉදිරියට සාකච්ඡා කරමු. එතකොට ඉස්සල්ලාම හොයාගන්න උපපරමාණු කණුෂුව තමයි ඉලෙක්ට්‍රෝනය කියලා කියන්නේ. ඉස්සල්ලාම හොයාගන්න උපපරමාණු කණුෂුව තමයි ඉලෙක්ට්‍රෝනය. මේ ඉලෙක්ට්‍රෝනය හොයාගන්නේ ජේ.ජේ. තොම්සන් කියන විද්‍යාඥයා විසින්. ඉලෙක්ට්‍රෝනය ඍණ ආරෝපිතයි කියලා තොම්සන් ප්‍රකාශ කරනවා. ඉලෙක්ට්‍රෝනය ඍණ ආරෝපිතයි. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝනයට පසුව හොයාගන්න ඊළඟ උපපරමාණුක අංශුව දෙවන උපපරමාණුක අංශුවට අපි කියනවා ප්‍රෝටෝනය කියලා. ප්‍රෝටෝනය. පළමුවන උපපරමාණුක අංශුව ඉලෙක්ට්‍රෝනය, දෙවන උපපරමාණුක අංශුව විදිහට අපි කතා කරන්නේ ප්‍රෝටෝනය. මේ ප්‍රෝටෝනය ධන ආරෝපිත අංශුවක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. අපි ඊළඟට කතා කරන ඊළඟ උපපරමාණුක අංශුව තමයි නියුට්‍රෝනය කියලා කියන්නේ. මේ නියුට්‍රෝනයට එහෙම ධන ආරෝපණයක් එහෙම නැත්නම් ඍණ ආරෝපණයක් අපි කතා කරන්නේ නැහැ. අපි කියනවා මෙයා ධනත් නැති ඍණත් නැති කිසිදු ආරෝපණ ලක්ෂණ පෙන්වන්නේ නැති උදාසීනාංශුවක් විදිහට අපි මේ නියුට්‍රෝනය හඳුන්වනවා. රයිට්. ඔබට ලැබෙන නිබන්ධනය බලන්න. අපි නිබන්ධනයත් එක්ක තමයි මේ පාර සාකච්ඡාව යන්නේ. මම කලින් සඳහන් කළා වගේ නිබන්ධනය වාට අපේ YouTube වීඩියෝ එකේ description එකෙන් download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මුද්‍රිත පිටපත එක්ක ඔයාට මේ පාඩමත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් නම් මම හිතනවා ඒක තමයි වඩාත්ම සාර්ථක ක්‍රමය කියලා. හරි. එතකොට බලන්න උපපරමාණුක අංශු 3යි. මොකද්ද? ඍණාරෝපිත උපපරමාණුක අංශුව තමයි ඉලෙක්ට්‍රෝනය. ඊට පස්සේ ධනාරෝපිත උපපරමාණුක අංශුව තමයි ප්‍රෝටෝනය සහ උදාසීන උපපරමාණුක අංශුව තමයි නියුට්‍රෝනය. එතකොට ඉලෙක්ට්‍රෝනය සොයාගන්නේ තොම්සන්, ප්‍රෝටෝනය සොයාගන්නේ රදර්ෆර්ඩ්, නියුට්‍රෝනය සොයාගන්නේ චැඩ්වික් විසින්. දැන් මේකේ මහා ලොකු ඉතිහාස කතාව වලට අරන් ඔයාලට අවශ්‍ය නැහැ. මොකද හේතුව මේක රිවිෂන් එකක්. ඔයා මේ පාඩම් ඉගෙනගෙන ඇවිල්ලා තියෙන්නේ. මෙතනදී අපි කතා කරන්නේ විශේෂයෙන්ම විභාගයට වැදගත් වන අත්‍යවශ්‍ය සිද්ධාන්ත කොටස් පමණයි. මේක 10 ශ්‍රේණියට එන කුළුඳුල් දරුවෙක්ට හදපු වීඩියෝ එකක් නෙවෙයි. මේක 10 වසරේ ඉඳලා 11 වසරේ ඉඳලා මේවර මැයි මාසේ සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන මේ පාඩම් කලින් ඉගෙන ගත්ත ළමයි වෙනුවෙන් කරන වීඩියෝ පාඩම් මාලාවක් මේක. මොකද හේතුව ඒ හරහා ඔවුන්ට දැනුම ලැබෙනවා. ඔවුන්ගේ යටපත් වෙලා තිබිච්ච දැනුම අමතක වෙලා තිබිච්ච දැනුම යලි මතක් කර ගැනීමේ හැකියාව ඔවුන්ට මේ හරහා ලැබෙනවා. රයිට්. ඊට පස්සේ ඔය විදිහට පරමාණු ගැන කතා කරලා ඉවරලා පරමාණු සඳහා දෙනවනේ මොඩල් එකක්. ආකෘතියක් දෙනවා. එතකොට පරමාණුව මොන වගේද? පරමාණුවට නිශ්චිත හැඩයක් තියෙනවද? තියෙනවා නම් මොන වගේ හැඩයක්ද පරමාණුවට තියෙන? ඔන්න ඔය කතන්දරය ගැන විද්‍යාඥයෝ තර්ක ඉදිරිපත් කරනකොට ඉලෙක්ට්‍රෝනය හඳුන්වලා දීපු ජේ.ජේ. තොම්සන් විසින් ඉදිරිපත් කරනවා පරමාණු සඳහා වන මුල්ම ආකෘතිය. අපි ආකෘතියට කියන්නේ ප්ලම් පුඩින් ආකෘතිය කියලා. අපි ආකෘතියට කියනවා ප්ලම් පුඩින් ආකෘතිය කියලා. මේක හරි සරල ආකෘතියක්. තොම්සන් කියනවා මේ පරමාණුව ගෝලාකාරයි. මේ පරමාණුවේ අහඹු ලෙස මේ විදිහට ඍණ ආරෝපණ විසිරිලා තිනවා. මම මේ ඍණ ලකුණු දාලා මේ රවුන්ඩ් කරලා පෙන්නන්නේ. ඊට අමතරව ඍණ ආරෝපණ ආශ්‍රිතව මේ විදිහට ධන ආරෝපණ තියෙනවා කියලා තොම්සන් කියනවා. මේක තමයි තොම්සන්ගේ ප්ලම් පුඩින් ආකෘතිය. ඉතින් මේක මිනිස්සු පිළිගත්තා වසර ගණනාවක් තිස්සේ. එතකොට තොම්සන් මේක සාමාන්‍ය ජනතාවට විද්‍යාව ගැන ලොකු අදහසක් නැති ජනතාවට පැහැදිලි කිරීම සඳහා තොම්සන් ගන්නේ ප්ලම් පුඩිම. ප්ලම්ස් කියන්නේ නිකන් අර පළතුරු වර්ගයක්. නිකන් අර ඒ පුඩිම තුල අහඹු ලෙස විසිරලා තියෙන අර මිදි ප්ලම්ස් වගේ ඒ තියෙන ආකාරයට තමයි මේ පරමාණුක ආකෘතිය තියෙන්නේ කියලා. එතකොට අර ප්ලම්ස් විදිහට පෙන්වන්නේ නිරූපණය කරන්නේ මේ ඍණාරෝපණ සහ පුඩිමේ අනිත් කොටස ධනාරෝපණ විදිහට පෙන්වනවා කියලා ඔන්න තොම්සන් ප්‍රකාශ කරනවා. එතකොට ඔය තොම්සන්ගේ ආකෘතිය කාලයක් මිනිස්සු පිළිගන්නවා. නමුත් ඊට පසුව උපපරමාණුක අංශු පිළිබඳව පරීක්ෂණ කරපු විද්‍යාඥයෙක් හිටියා. ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙක්. එතුමා තමයි රදර්ෆර්ඩ්, අර්නස්ට් රදර්ෆර්ඩ්. ඔහු විසින් පරමාණු සඳහා වන ආකෘතිය හඳුන්වලා දෙනවා. ඔහු කියනවා මේ තොම්සන්ගේ හඳුන්වලා දීපු මේ ප්ලම් පුඩින් ආකෘතිය බොරු, මේකේ සත්‍යතාවයක් නැහැ කියලා ඔහු විසින් හඳුන්වලා දෙනවා. පරමාණු සඳහා වන ආකෘතිය අපි එකට කියනවා රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතිය කියලා. අදටත් සාමාන්‍යයෙන් ලෝකයේ තුල පිළිගන්න. දැන් අද වෙනකොට පරමාණුවේ ව්‍යුහයට තව දැන් උදාහරණයක් අපි මෙතන කතා කරන්නේ උපපරමාණුක අංශු 3යි. නමුත් අද වෙනකොට මීසෝන, පොසිට්‍රෝන ඔන්න ඔය වගේ පරමාණු තුල තවත් උපපරමාණුක අංශු තියෙන බව විද්‍යාත්මකව හොයාගෙන තියෙනවා. නමුත් අපේ සිලබස් එකේදී අපි කතා කරන්නේ 3යි. එතකොට මේ රදර්ෆර්ඩ්ගේ දැන් ඉදිරිපත් කරන්න යන න්‍යෂ්ටික ආකෘතිය අදටත් ලෝකයේ තුල පිළිගන්න ආකෘතියක් බවට
පත් වෙලා තියෙනවා. එතකොට අපි බලමු රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතිය මොන වගේද කියලා. ඔබට පේනවා අපේ නිබන්ධනයේ පළවෙනි පිටුවේ තියෙනවා රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතිය දාලා බලන්න. රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතියට අනුව පරමාණුව ගෝලාකාරයි. දැන් තොම්සන්ගේ ප්ලම් පුඩින් ආකෘතියට අනුවත් පරමාණුව ගෝලාකාර ව්‍යුහයක් තමයි. නමුත් දැන් මෙතන කතා කරන මේ රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතියට අනුව පරමාණුව ගෝලාකාරයි. නමුත් අර තොම්සන්ගේ ප්ලම් පුඩින් ආකෘතියට වඩා වෙනස්. රදර්ෆර්ඩ් කියන්නේ තොම්සන්ගේ උපපරමාණු අංශුව වැරදි කියලා. එයා එහෙම කියන්නේ. එයා කියන්නේ තොම්සන් හොයාගත්ත ඉලෙක්ට්‍රෝනය උපපරමාණු අංශුව එය නිවැරදි. ඒක හරි. නමුත් එයා ඉදිරිපත් කරපු පරමාණුව සඳහා ඉදිරිපත් කරපු මොඩල් එක ආකෘතිය වැරදි කියලා තමයි රදර්ෆර්ඩ් කියන්නේ. ඒතකොට රදර්ෆර්ඩ්ගේ ආකෘතියට අනුව පරමාණුව කියලා කියන්නේ ගෝලාකාර අංශුවක්. ගෝලාකාරයි. මේ ගෝලාකාර පරමාණුව මෙහෙම ගෝලයක් විදියට ඇන්දොත් මේ ගෝලාකාර පරමාණුව මැද්දේ මැද අපිට බලා ගන්න පුළුවන් ඊ타මත්ම කුඩා පරමාණුවේ සමස්ත ස්කන්ධයම රඳා පවතින ස්ථානය අපි යාට කියනවා න්‍යෂ්ටිය කියලා. න්‍යෂ්ටිය. මේ න්‍යෂ්ටිය වට කරගෙන මේ විදිහට ඉලෙක්ට්‍රෝන ගමන් කිරීම සඳහා තියෙනවා පාරවල්, මාවත්, ට්‍රැක්ස් තියෙනවා. ඔය ට්‍රැක්ස් වලට ඉලෙක්ට්‍රෝන ගමන් කරන මේ පාරවල් වලට අපි ලස්සන නමක් කියනවා ශක්ති මට්ටම් කියලා. ශක්ති මට්ටම්. එහෙනම් මේ තියෙන්නේ න්‍යෂ්ටිය වට කරගෙන මේ විදිහට නිශ්චිත මාර්ගවල ශක්ති මට්ටම් තියෙනවා. ඔන්න ඔය ශක්ති මට්ටම් වල තමයි ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න කියලා රදර්ෆර්ඩ් කියනවා. එතකොට තව දෙයක් තමයි මේ න්‍යෂ්ටිය කියන ව්‍යුහය ඇතුලේ රදර්ෆර්ඩ් කියනවා ප්‍රෝටෝන අන්තර්ගතයි. ඒ වගේම තමයි රදර්ෆර්ඩ් කියනවා මේ ප්‍රෝටෝන වලට අමතරව මේක තුල ධනත් නොවන ඍණත් නොවන තව එක්කෙනෙක් ඉන්නවා කියලා රදර්ෆර්ඩ් අදහසක් දෙනවා. නමුත් ඒ වෙනකොට නියුට්‍රෝන හොයාගෙන තිබුණේ නැහැ. එතකොට ඉලෙක්ට්‍රෝන මේ විදිහට මේ මාර්ගවල නිශ්චිත මාර්ගවල මේ විදිහට ගමන් කරනවා කියලා රදර්ෆර්ඩ් පැහැදිලි කළා. පස්සේ කාලෙක එන ජේම්ස් චැඩ්වික් කියන විද්‍යාඥයා නියුට්‍රෝනය සොයා ගැනීමත් සමග පරමාණු ආකෘතිය සම්පූර්ණ කරනවා. මේ න්‍යෂ්ටිය තුල ප්‍රෝටෝන වලට අමතරව නියුට්‍රෝන කියන උදාසීන අංශුවක් ඉන්නවා කියලා. එහෙනම් ඉලෙක්ට්‍රෝන ඍණ ආරෝපිතයි, ප්‍රෝටෝන ධන ආරෝපිතයි, නියුට්‍රෝන උදාසීනයි. ඔන්න විදිහට තමයි යන්නේ. බලන්න. ඔයාගේ ටියුට් එකේ ඒක මම පැහැදිලිව කියලා තියෙනවා. න්‍යෂ්ටික ආකෘතිය ඇඳලා න්‍යෂ්ටිය තුළ ප්‍රෝටෝන සහ නියුට්‍රෝන අන්තර්ගතයි කියලා තියෙනවා. ඊට අමතරව ඉලෙක්ට්‍රෝන ගමන් කරන මාර්ග. මොකක්ද මේකට කියන්නේ? ඉලෙක්ට්‍රෝන ගමන් කරන මාර්ග වලට අපි කියනවා ශක්ති මට්ටම් කියලා. ඉහත දක්වා ඇති ඉලෙක්ට්‍රෝන ගමන් කරන මාර්ග ශක්ති මට්ටම් ලෙස හඳුන්වන අතර එම එක් ශක්ති මට්ටමට අදාළ නිශ්චිත ශක්ති ප්‍රමාණයක් ඇත. එතකොට න්‍යෂ්ටියේ සිට මේ විදිහට ශක්ති මට්ටම් බලා ගන්න පුළුවන්. ওই ශක්ති මට්ටම් වල නිශ්චිත ශක්තියක් ගබඩා කරලා තියෙනවා. ඒ වගේම ওই ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන අන්තර්ගත වෙනවා. හරිනේ? රයිට්. ඔයාලට පුළුවන් highlight කරන්න. ඉහත දක්වා ඇති ඉලෙක්ට්‍රෝන ගමන් කරන මාර්ග ශක්ති මට්ටම් කියන වචනය highlight කරන්න. මම කිව්වා මේ නිබන්ධනය print out එකක් අරගෙන ඔයා මේ නිබන්ධනයත් සමගම මේක නිකන් PDF එක විතරක් නැතුව print out එකක් එක්ක මේ YouTube වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මේකේ සාර්ථකත්වය වැඩිපුර ඔයාට ලබා ගැනීමේ ළඟා කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි? එතකොට ශක්ති මට්ටම් ලෙස හඳුන්වන අතර එම එක් ශක්ති මට්ටමට අදාළ නිශ්චිත ශක්ති ප්‍රමාණයක් ඇත. හරි. highlight කරගන්න නිශ්චිත ශක්ති ප්‍රමාණයක් ඇත කියන කොටස. right. ඊළඟට මේ කියන්න යන දේ ඉතාමත් වැදගත්. හොඳට අහගන්න. මේ පරමාණුවේ ශක්ති මට්ටම් වල එහෙම නැත්නම් මේ න්‍යෂ්ටිය වට කරගෙන තියෙන මෙන්න මේ පාරවල් මේවට අපි කියනවා ශක්ති මට්ටම් කියලා. මේ ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන තියෙනවා කියලා අපි දන්නවනේ. මේ ශක්ති මට්ටම් වල තියෙන ඉලෙක්ට්‍රෝන වලට තියෙනවා කියන්නේ මේ නිශ්චිත ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවක් තියෙනවා. අපිට හිතුමනාපෙට මෙතන මේ ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන දාන්න බෑ. නිශ්චිත ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවක් මේ එක් ශක්ති මට්ටම් වලට තියෙනවා. මොනවද මේ බලන්න. න්‍යෂ්ටියට කිට්ටුවෙන්ම ඉන්න ශක්ති මට්ටම කවුද? මෙන්න මෙයා. පළවෙනි ශක්ති මට්ටම. න්‍යෂ්ටියට ඊට පස්සේ ඉන්නවා දෙවෙනි ශක්ති මට්ටම, ඊට පස්සේ ඉන්නවා තුන්වෙනි ශක්ති මට්ටම, හතරවෙනි ශක්ති මට්ටම, ඔන්න විදිහට ශක්ති මට්ටම් ඉන්නවා. මතක තියාගන්න න්‍යෂ්ටියට ආසන්නයෙන්ම ඉන්න මෙන්න මේ පළවෙනි ශක්ති මට්ටම තුල අන්තර්ගත වෙන්නේ ඉලෙක්ට්‍රෝන දෙකයි.
පළවෙනි ශක්ති මට්ටම තුල ඉලෙක්ට්‍රෝන දෙකයි ඉන්නේ. දෙකට වඩා සම්බන්ධ වෙන්න බෑ. දෙවනි ශක්ති මට්ටම පළවෙනි ශක්ති මට්ටමන පස්සේ හම්බෙන දෙවනි ශක්ති මට්ටම තුල ඉලෙක්ට්‍රෝන 8ක් අන්තර්ගත වෙනවා. ඉලෙක්ට්‍රෝන 8යි. තුන්වෙනි ශක්ති මට්ටම ගත්තහම තුන්වෙනි ශක්ති මට්ටම තුලත් ඉලෙක්ට්‍රෝන 8යි. හතරවෙනි ශක්ති මට්ටම තුලත් ඉලෙක්ට්‍රෝන 8යි. දෙකේ සිට ඉහළට ගමන් කරන ඕනම ශක්ති මට්ටමක පවතින්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ඉලෙක්ට්‍රෝන 8යි මතක තියාගන්න. ඉලෙක්ට්‍රෝන දෙකක් පමණක් පවතින්නේ මේ අපි කතා කරන පළවෙනි ශක්ති මට්ටමේ විතරයි. උත්තර මතක තියාගන්න එක. පළවෙනි ශක්ති මට්ටමේ විතරයි ඉලෙක්ට්‍රෝන දෙකක් පිහිටලා තියෙන්නේ. ඊට පස්සේ එන හැම ශක්ති මට්ටමකම ඉලෙක්ට්‍රෝන 8 බැගින් පිහිටලා තියෙනවා මතක තියාගන්න. තේරුණානේ කතන්දරේ? රයිට්. එතකොට තව දෙයක්. මේ ඉලෙක්ට්‍රෝන තනියෙන් නෙවෙයි ඉන්නේ. ඊළඟ කාරණාව. මේ ඉලෙක්ට්‍රෝන හැම වෙලාවකම ඉන්නේ ජෝඩු වෙලා, කපල් වෙලා තමයි ඉන්නේ. එතකොට මේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙක ජෝඩුවක් විදිහට ඉන්නේ. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8 ජෝඩු 4ක් විදිහට. තුන්වෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8 ජෝඩු 4ක් විදිහට. ඔන්නෝම ඉලෙක්ට්‍රෝන ජෝඩු වෙලා ඉලෙක්ට්‍රෝන දෙන්නෙක් විදිහට දෙන්න එකට එකතු වෙලා තමයි ඉලෙක්ට්‍රෝන පිහිටලා තියෙන්නේ. බලන්න. පරමාණුවක ඕනෑම ශක්ති මට්ටමක තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවක් ඇත. පළවෙනි ශක්ති මට්ටම උපරිම ඉලෙක්ට්‍රෝන 2යි. දෙවෙනි ශක්ති මට්ටම 8යි. තුන්වෙනි ශක්ති මට්ටම 8යි. හතරවෙනි ශක්ති මට්ටම 8යි. ඔයා ඕකේ ඔය උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව highlight කරගන්න හොඳට මතක තියාගන්න වැදගත්ම කාරණාව තමයි පළවෙනි ශක්ති මට්ටම තුල පමණයි ඉලෙක්ට්‍රෝන කීයක් අන්තර්ගත වෙන්නේද? දෙකක් අන්තර්ගත වෙන්නේ. එතනින් එහාට ගමන් කරන සෑම ශක්ති මට්ටමකම ඉලෙක්ට්‍රෝන කීය ගානේ හම්බෙනවද? 8 ගානේ හම්බෙනවා. ඒක වෙනසක් වෙන්නේ නැහැ. right. ඊට පස්සේ අපි කතා කරනවා මූලද්‍රව්‍ය වල පරමාණුක ක්‍රමාංකය කියන්නේ මොකක්ද? සහ එතනින් එහා කොටස් ටික. බලමු අපි ඒක කොහොමද සාකච්ඡා කරන්න කියලා. හරි. අපි ඊළඟට ලෑස්ති වෙන්නේ තවත් රසායන විද්‍යාව තුළ අපිට හම්බෙන වචන දෙකක් පිළිබඳව වාගේ අවධානය යොමු කරන්න. ඒ තමයි පරමාණුක ක්‍රමාංකය සහ ස්කන්ධ ක්‍රමාංකය කියන වචන දෙක. පරමාණුක ක්‍රමාංකය සහ ස්කන්ධ ක්‍රමාංකය කියන වචන දෙක. right. මේ බලන්න. සරලව ගත්තොත් පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ අපි දැන් මේ කතා කළානේ රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටිකාකෘතිය. ඕකේ න්‍යෂ්ටිය තුල ප්‍රෝටෝන සහ නියුට්‍රෝන අන්තර්ගත වෙනවා. එතකොට නිශ්චිත පරමාණුවක් සඳහා තියෙන නිශ්චිත ප්‍රෝටෝන සංඛ්‍යාවක්. එකම පරමාණුවක එහෙම නැත්නම් එකම ප්‍රෝටෝන සංඛ්‍යාව සහිත පරමාණු දෙකක් තියෙන්න විදිහක් නැහැ. එහෙනම් ප්‍රෝටෝන සංඛ්‍යාව කියන එක පරමාණුවෙන් පරමාණුවට අනන්‍ය ආවේනික දෙයක්. එතකොට පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ එහෙනම් මෙන්න මේ පරමාණුවක න්‍යෂ්ටියේ අපිට දැක බලා ගන්න හම්බ වෙන ප්‍රෝටෝන සංඛ්‍යාවට තමයි අපි පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ. න්‍යෂ්ටියේ අපිට බලා ගන්න හම්බ වෙන ප්‍රෝටෝන සංඛ්‍යාවට තමයි අපි පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ. එතකොට ඔක මීට වඩා සරලව ඔයාට පරමාණු ක්‍රමාංකය හොයන ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ආවර්තිතා වගුව තුල මූලද්‍රව්‍ය 20 ඔයාට කටපාඩම් කරගන්න පුළුවන් නම් ඒක තමයි පරමාණුක ක්‍රමාංකය හොයන්න තියෙන සාර්ථකම දේ. එතකොට මූලද්‍රව්‍ය 20 කටපාඩම් නම් ආවර්තිතා වගුවේ අදාළ මූලද්‍රව්‍ය සඳහා තියෙනවනේ නිශ්චිත අංකයක්. අන්නේ අංකය තමයි පරමාණුක ක්‍රමාංකයට සමාන වෙන්නේ. right. මේ බලන්න. මූලද්‍රව්‍ය පරමාණුවක න්‍යෂ්ටියේ අඩංගු ප්‍රෝටෝන සංඛ්‍යාව එම මූලද්‍රව්‍යයේ පරමාණුක ක්‍රමාංකය ලෙස හැඳින්වේ. ඕක තමයි සම්මත නිර්වචනය. ඕක highlight කරන්න. මූලද්‍රව්‍ය පරමාණුවක න්‍යෂ්ටියේ අඩංගු ප්‍රෝටෝන සංඛ්‍යාව එම මූලද්‍රව්‍යයේ පරමාණුක ක්‍රමාංකය ලෙස හඳුන්වයි. ඊට පස්සේ කියනවා ආවර්තිතා වගුවේ එක් මූලද්‍රව්‍යයට හිමි අංකය එම මූලද්‍රව්‍යයේ පරමාණුක ක්‍රමාංකයට සමාන වේ. ඉතා වැදගත්. ඒ වාක්‍ය highlight කරන්න. ආවර්තිතා වගුවේ මූලද්‍රව්‍ය එක් මූලද්‍රව්‍යයට හිමි අංකය පරමාණුක ක්‍රමාංකයට සමානයි කියලා කියනවා. මූලද්‍රව්‍යයට හිමි අංකය පරමාණුක ක්‍රමාංකයට සමානයි කියලා කියනවා. right. එතකොට ප්‍රධාන මූලද්‍රව්‍ය අපිට 20ක් කතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් සිලබස් එකේ මේ කියන 20 අමතරව තව ඉතින් 10ක් විතර ඔයා දැනගන්න ඕනේ. උසස් පෙළ විෂය නිර්දේශය තුළ සාමාන්‍යයෙන් මූලද්‍රව්‍ය 60කට ආසන්න ප්‍රමාණයක් ඔයා දැනගන්න ඕනේ. අපේ ආවර්තිතා වගුව තුළ මූලද්‍රව්‍ය තියෙනවා 118ක් 120ක් වගේ ප්‍රමාණයක් වර්තමාන වෙනකොට හොයාගෙන තියෙනවා.
ඕකෙන් ස්වභාවිකව හමු වෙන මූලද්‍රව්‍ය තියෙනවා 92ක්. ඒ මූලද්‍රව්‍ය ස්වභාවිකව පෘථිවිය තුල අපිට හම්බ වෙනවා. දැන් මොකද්ද මූලද්‍රව්‍යයක් කියන්නේ? ඒව කියලා දෙන්න ඕනද? නෑනේ. ඔයා පොඩි කාලේ නම් දන්න දේවල්. මූලද්‍රව්‍ය කියන්නේ නියත රසායනික සංයුතියක් තියෙන තවදුරටත් කොටස් වලට බෙදන්න බැරි නිශ්චිත ගුණධර්ම රසායන ද්‍රව්‍ය. ඒගොල්ලෝ තමයි මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍ය කිහිපයක් එකතු වෙලා නිර්මාණය වෙන කට්ටියක් ඉන්නවා. ඒ කියන්නේ ඒගොල්ලන්ව නැවතවතාවක් බෙදුවහම අර මූලද්‍රව්‍ය බවට පත් කළ හැකි. මොකක්ද ඒගොල්ලන් කියන නම? සංයෝග. එතකොට ඔය 9 පන්ති විතර ඉඳලා ඔයගොල්ලෝ දැනගෙන ඉන්න දේවල්. එතකොට මූලද්‍රව්‍ය 20ක් සිලබස් එකේ තියෙනවා මතක තියාගන්න. ඒ 20ට අමතරව තව මූලද්‍රව්‍ය 10ක් විතර ඔයාට මතක තියාගන්න සිද්ධ වෙනවා. අතරින් පතර ඔය ලතින් නම් එක්ක අපිට හම්බ වෙන කට්ටියක් ඉන්නවා. හරි. මූලද්‍රව්‍ය 20 ඔයාට මතකද? ඉතා වැදගත්. මූලද්‍රව්‍ය 20 ඔයාට තාමත් මතක නැත්නම් මම යෝජනා කරනවා තව මාස 5ක් ඔයාට තියෙනවා. මේ වීඩියෝ එක දාන දවසේ ඉඳලා ගණනය කළොත් මාස 4ක් මාස 5කට ආසන්න කාලයක් ඔයාට තියෙනවා සාමාන්‍ය පෙළට. ඔය මාස 5ට ඔයාට මේ මූලද්‍රව්‍ය 20 පාඩම් කරගන්න බැරි නෑ. මතක තියාගන්න ඔයාට තාම මූලද්‍රව්‍ය 20 පාඩම් නෑ කියන්නේ ඔයා රසායන විද්‍යාව තුල විශේෂයෙන්ම දැන් ඔයා 10 11 දෙකම ඉවර කරපු ළමයෙක් විදිහට ඔයා සෑහෙන්න පසුගාමී මට්ටමක ඉන්නේ. ඒකට හේතුව මේ ප්‍රශ්න වලට පිළිතුරු ලියනවා නම් විභාගෙදි මේ එන ආදර්ශ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඔයාට සූදානම් නම් ඔයාගේ මනස ඔයා අනිවාර්යයෙන්ම මේ මූලද්‍රව්‍ය 20 පාඩම් කරගත යුතුමයි. ඉතාමත්ම වැදගත්. මොනවද මේ මූලද්‍රව්‍ය 20? සමහර වෙලාවට ඔයාලට එක එක කවි තියෙනවා, එහෙම පාඩම් කරන්න සරල ක්‍රම තියෙනවා. නමුත් ඉතින් මම යෝජනා කරන්නේ එහෙම පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට පාඩම් කරගන්න. ඔයාට නිතර ඔයාගේ ඇස ගැටෙන තැනක මේ මූලද්‍රව්‍ය ටික ලියලා තියාගන්න. එතකොට මේක නිකම්ම පාඩම් කරනවා. හැබැයි සංකේතයත් එක්ක මතක තබා ගැනීම ඉතා වැදගත්. රයිට්. බලන්න නිබන්ධනේ. දැන් මේ නිබන්ධනේ අනිවාර්යෙන් තියෙන්න ඕනේ කියලා මම ඇයි කිව්වේ කියලා ඔයාලට දැන් තේරෙනවද? නිබන්ධනය හැම වෙලාවකම අවශ්‍යයි. නිබන්ධනේ දෙවෙනි පිටුවේ තියෙනවා මූලද්‍රව්‍ය 20 මම ලස්සනට නම් කරලා. එහා පැත්තේ තියෙනවා ආවර්තිතා වගුව වෙනම නම් කරලා මම එක වෙනම කියන්නම්. අපි එකපාරක් මූලද්‍රව්‍ය 20 ලස්සනට කියවන්නයි හදන්නේ. මාත් එක්කම කියන්න මූලද්‍රව්‍ය 20 හයියෙන් කියන්න. මේ Zoom session එකක් නෙමෙයි YouTube වීඩියෝ එකක් නිසා මම හිතනවා ඔයා අවධානයෙන් මේක අහගෙන ඔයා මාත් එක්ක මේවා කියලා ඔයාට මේවා හුරු වුණොත් ඔයාට මේවා කටපාඩම් වුණොත් මේක ඔයාගේ ජීවිතේට සෑහෙන්න වටීවි. හරි. හයිඩ්‍රජන්. මම සංකේතේ මම ලියනවා බෝඩ් එකේ ඔයා මාත් එක්ක හයියෙන් කියන්න ඕනේ. අපි මේ ලියන්න හදන්නේ මූලද්‍රව්‍ය 20. right. එකේ ඉඳලා මම ලියාගෙන යනවා. මගේ බෝඩ් එකේ සම්පූර්ණ 20 පාරක් ලියන්න ඉඩ මදි නිසා මම කොටසක් මේ පැත්තට ගන්නවා. right. පළවෙනි මූලද්‍රව්‍ය හයිඩ්‍රජන්. හීලියම්. මාත් එක්කම හයියෙන් කියන්න ළමයි. ලිතියම්. බෙරලියම්. බෝරෝන්. කාබන්. නයිට්‍රජන්. ඔක්සිජන්. ෆ්ලෝරීන්, නියෝන්, සෝඩියම්, ෆ්ලෝරීන්, නියෝන්, සෝඩියම් 11ක් ලියලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ පැත්තට එන්නම් ඊට මදි හින්දා. මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරීන්, ක්ලෝරීන් capital C simple L, ක්ලෝරීන්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. මෙන්න මූලද්‍රව්‍ය 20 සඳහා සංකේත ටික. එතකොට ඔයා වචනේ මතක තියාගන්න ඕනේ. ඒ වගේම මේක ලියලා අත්දැකීමෙන් ඔයාට මේක මතක තබා ගැනීමේ හැකියාවක් තියෙනවා මතක තියාගන්න. තේරුණා නේද? right. එකපාරක් මාත් එක්ක කියමු. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරීන්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරීන්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. ඔන්න මූලද්‍රව්‍ය 20. ඉතින් දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් අයියෝ මේ 20 අපිට කටපාඩම්නේ. මෙයා පොඩි දේවල්නේ කියලා. ඉතින් එහෙම හිතනවා නම් ඇත්තටම හිල මට්ටමක ඉන්නේ. ඉතින් මේ YouTube videos ගොඩාක් අපේ YouTube නාලිකාව හරහා දෙන්නේ සාමාන්‍ය පෙළ විභාගෙන් අසරණ වෙච්ච පිරිසක් ඉන්නවනේ හරියට පාඩම් කළේ නැහැ, හරියට වැඩ කළේ නැහැ, ඔන්ලයින් එක ඇතුලේ පිස්සු නැටුවා. එහෙම කට්ටියට මේ YouTube videos ගොඩාක් ප්‍රයෝජනවත්. ඉතින් බොහොම සරල තැනේ ඉඳලා තමයි ඔයාව මම සංකීර්ණ තැනට අරගෙන යන්නේ. ඒක නිසා ඔයාට මේ ටික සරලයි වගේ නම් ඔයාට මේක ස්කිප් කරලා බලන්න පුළුවන් ඉස්සරහ කොටස් ටික. නමුත් මම යෝජනා කරන්නේ මේක එකපාරක් දෙපාරක් නැවත නැවත අහුවා කියලා කිසිම වෙලාවක වැඩි වෙන්නේ නැහැ. මොකද හේතුව ඔයාගෙම හොඳට ඔයාගම යහපතට තමයි ඒක අපි කරන්නේ. හරි? රයිට්. එතකොට මේ මූලද්‍රව්‍ය වල සංකේත ටික දිහා අපි චුට්ටක් බලමුද? මේවා නම් 9 වසරේ දැනුම. සමහර සංකේත තියෙනවා
තනි කැපිටල් ඉංග්‍රීසි අකුරනේ මේ හයිඩ්‍රජන් ඊට පස්සේ බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලෝරීන් ඊට අමතරව මේ පැත්තෙන් ගත්තාම පොස්පරස් සල්ෆර් පොටෑසියම් ඔන්න වගේ කට්ටිය මේගොල්ලෝ තනි ඉංග්‍රීසි අක්ෂරයෙන් තමයි මේගොල්ලෝගේ සිම්බල් එක සංකේතය පෙන්වන්නේ. මේගොල්ලෝ අරුණාම අනෙක් කට්ටියට ඉංග්‍රීසි අකුරු දෙකක් තියෙනවා මූලද්‍රව්‍ය නම් කිරීම සඳහා මූලද්‍රව්‍ය හඳුනා ගැනීම සඳහා. එතකොට මේ බලන්න හීලියම් ගත්තාම මේ අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි අකුරු දෙකක් තියෙන අවස්ථාවකදී වාට පේනවා පළවෙනි ඉංග්‍රීසි අකුර කැපිටල් නේද? ඔව්. පළවෙනි ඉංග්‍රීසි අකුර කැපිටල් දෙවෙනි ඉංග්‍රීසි අකුර සිම්පල්. මේ බලන්න HE හීලියම් වල කැපිටල් H සිම්පල් E. ලිතියම් වල කැපිටල් L සිම්පල් I. බෙරිලියම් වල කැපිටල් B සිම්පල් E. ඊට පස්සේ මෙතන ගත්තාම නියෝන් වල කැපිටල් N සිම්පල් E. සෝඩියම් වල කැපිටල් N සිම්පල් A. මැග්නීසියම් වල Mg Al Si. ක්ලෝරීන් ආගන් කැල්සියම්. පැහැදිලිද? රයිට්. එතකොට ඔන්න ඔය වගේ සංකේත ලියනකොට සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා තව එකක් දන්නවා ලතින් නම් කියලා එකක් තියෙනවනේ මූලද්‍රව්‍ය වලට. සමහර මූලද්‍රව්‍ය නම් කරන්නේ ඒගොල්ලන්ගේ ඉංග්‍රීසි නමින් නෙවෙයි. ලතින් නාමයෙන් නම් කරන්නේ. එතකොට දැන් එහෙම එක්කෙනෙක් මෙතන ඉන්නවා. කාටද කියන්න පුළුවන්? පොටෑසියම් පොටෑසියම් කියනකොට අපිට ඉංග්‍රීසියෙන් උච්චාරණය කරනකොට පොටෑසියම් උච්චාරණය කරන්නේ අපි P අකුරෙන්. P අකුරෙන් තමයි අපි පොටෑසියම්ව උච්චාරණය කරන්නේ. නමුත් ඔයාලට පේනවා මේ කොටසදී පොටෑසියම් තියෙන්නේ K අකුරෙන්. K අකුරෙන් තමයි පොටෑසියම් නම් කරලා තියෙන්නේ. එතකොට ඒකට හේතුව තමයි පොටෑසියම්ගේ ලතින් නාමය කේලියම්. ඒක නිසා අපි K අකුරෙන් සංකේතවත් කරනවා. එතකොට ඔන්න ඔය ටික තමයි මේ ආවර්තිතා වගුවේ දෙවෙනි පිටුව තුල ඔයාට බලා ගන්න හම්බෙන්නේ. එතකොට මම අර කිව්වා නේද ආවර්තිතා වගුවේ මූලද්‍රව්‍යයට හිමි අංකය පරමාණු ක්‍රමාංකයේ විදිහට අපිට ගන්න පුළුවන් කියලා. දැන් උදාහරණයක්. ඒකයි මම කිව්වා ටක් ගාලා ආවර්තිතා වගුව පාඩම් නම් වැඩේ ගොඩ. දැන් හිතන්නකෝ මෙහෙම ආවර්තිතා වගුවේ 11 වෙනි මූලද්‍රව්‍ය සෝඩියම්. ටක් ගාලා මතක් වෙන්න ඕන. 11 වෙනියා සෝඩියම්. එහෙනම් සෝඩියම්ගේ පරමාණු ක්‍රමාංකය කීයද? 11යි. පරමාණු ක්‍රමාංකය කියන්නේ මොකද්ද? පරමාණුවක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. එහෙනම් සෝඩියම්ගේ පරමාණුවේ න්‍යෂ්ටිය ප්‍රෝටෝන කීයද? 11යි. දැන් තේරෙනවද? ඒක හරිම සරලව ගන්න පුළුවන්. ක්‍රමය දැනගන්න කවුරු මතක තියෙන්න ඕනද? ආවර්තිතා වගුවේ පිළිවෙල ඔයාට මතක තියෙන්න ඕනේ. ටක් ගාලා තව එකක් කියමු. ක්ලෝරීන්. ක්ලෝරීන් කියන්නේ 17 වෙනියා. ගණන් කරලා බලන්න. ක්ලෝරීන් කියන්නේ 17 වෙනියා. ඒ කියන්නේ ක්ලෝරීන්ගේ පරමාණු ක්‍රමාංකය කීයද? 17යි. ඇයි එහෙම කිව්වේ? ක්ලෝරීන් 17 වෙනියා නම් ක්ලෝරීන්ගේ පරමාණු ක්‍රමාංකය 17යි කියලා කොහොමද අපි එකපාරට කියන්නේ? ඇයි ළමයි මං කියවනේ. ආවර්තිතා වගුවේ අදාළ මූලද්‍රව්‍යයට හිමි අංකය තමයි පරමාණු ක්‍රමාංකය කියලා කියන්නේ. එහෙනම් ක්ලෝරීන්ගේ පරමාණු ක්‍රමාංකය 17යි. ක්ලෝරීන් ඉන්න ආවර්තිතා වගුවේ 17 වෙනියට. එහෙනම් ක්ලෝරීන්ගේ පරමාණු ක්‍රමාංකය 17යි. එහෙනම් ක්ලෝරීන්ගේ පරමාණුවේ න්‍යෂ්ටිය තුල ප්‍රෝටෝන කීයක් අන්තර්ගත වෙනවද? 17ක් අන්තර්ගත වෙනවා. එහෙනම් ඔයාට මේක ඉගෙන ගැනීමේ මේක අධ්‍යයනය කිරීමේ වටිනාකම කොහොමද කියලා ඔයාට දැන් අවබෝධ වෙනවා ඇති. රයිට්. බලන්න ආවර්තිතා වගුව මම පැත්තෙන් දීලා තියෙනවා. ඔය 20 අන්තර්ගත කරපු. ආවර්තිතා වගුවේ ඔය ඉදිරියට තියෙන තීරු. ඔයාට එහෙම තීරු පේනවා 4ක්. හයිඩ්‍රජන් හීලියම් එක මැද හිස් හැබැයි එයත් එක තීරුවක් තමයි. ඊට පස්සේ ලිතියම් සිට නයිට්‍රජන් දක්වා ලිතියම් සිට නියෝන් දක්වා එක තීරුවක්. සෝඩියම් සිට ආගන් දක්වා තව තීරුවක් සහ පොටෑසියම් කැල්සියම් අන්තර්ගත වන අනෙක් තීරුව. තීරු 4ක් ඉදිරියට තියෙනවා. ඒගොල්ලන්ට අපි කියනවා ආවර්ත. එහෙනම් ආවර්තිතා වගුව තුල ආවර්ත කීයක් බලා ගන්න පුළුවන්ද? ආවර්ත 4ක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා බලන්න ඔය පහළට ඊතලයක් ගහලා තිනවා පල්ලෙහාට තියෙන තීරු. ඒගොල්ලන්ට අපි කියනවා කාණ්ඩ. එතකොට බලන්න කාණ්ඩ තියෙනවා හයිඩ්‍රජන් සිට පොටෑසියම් දක්වා පළවෙනි කාණ්ඩය, බෙරිලියම් සිට කැල්සියම් දක්වා දෙවෙනි කාණ්ඩය, බෝරෝන් ඇලුමිනියම් දෙන්න ඉන්න තුන්වෙනි කාණ්ඩය, කාබන් සිලිකන් ඉන්න හතරවෙනි කාණ්ඩය, නයිට්‍රජන් ෆොස්ෆරස් ඉන්න පස්වෙනි කාණ්ඩය, ඔක්සිජන් සල්ෆර් ඉන්න හයවෙනි කාණ්ඩය, ෆ්ලෝරින් ක්ලෝරින් ඉන්න හත්වෙනි කාණ්ඩය සහ හීලියම් නියෝන් ආගන් ඉන්න අටවෙනි කාණ්ඩය. එහෙනම් ආවර්තිතා වගුවේ පල්ලෙහාට තියෙන තීරු. එහෙම නැත්නම් කාණ්ඩ කීයක් තියෙනවද? කාණ්ඩ 8ක් තියෙනවා. පැහැදිලිනේ කතන්දරේ? මතක තියාගන්න ඕනේ. හරි. එහෙනම් ආවර්ත 4යි කාණ්ඩ 8යි. ඉතා වැදගත්. හරිනේ? රයිට්. ඔයාලට පුළුවන් ඔය ආවර්තා වගුවේ ආවර්ත කියලා මම ඊතලේ ගහලා තියෙන තැන දාගන්න ආවර්ත ප්‍රමාණය 4යි. 4 ඉලක්කම දාගන්න. ආවර්ත 4යි. කාණ්ඩ කියන තැන 8 දාගන්න. කාණ්ඩ 8ක් තියෙනවා. ආවර්ත 4යි කාණ්ඩ 8යි.
හරි. තා පොඩි වැදගත් දෙයක් කියන්න හදන්නේ. දැන් අපි දන්නවා පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ මොකද්ද? පරමාණු ක්‍රමාංකය කියලා කියන්නේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. හැබැයි මෙන්න මෙහෙම දෙයක් කියන්න පුළුවන්. මූලද්‍රව්‍ය තියෙන්නේ සම්මත අවස්ථාවේ නම්. මොකද්ද මේ සම්මත අවස්ථාව කියලා කියන්නේ? සම්මත අවස්ථාව කියන්නේ අදාළ මූලද්‍රව්‍ය ස්වභාවිකව හමු වෙන විදිහ. දැන් උදාහරණයක් මම සරල උදාහරණ කිහිපයකින් පැහැදිලි කරන්නම් මේ වගුවේ තියෙන මූලද්‍රව්‍ය ටික බලාගෙන. දැන් හයිඩ්‍රජන්. හයිඩ්‍රජන් කිව්වහම ඔයාට මතක් වෙන්නේ භෞතිකව කවුද? ද්‍රවයක්ද? ඝනයක්ද? වායුවක්ද? පොඩි කාලේ දැන් අපි දන්න දේ හයිඩ්‍රජන් කියන්නේ වායුවක්. ස්වභාවිකව දැන් හයිඩ්‍රජන් ඉන්නේ වායුවක් විදිහට මෙහෙම නෙමෙයි ඈ. එයා වගේ තව එක්කෙනෙක්ව සෙට් කරගෙන H2 විදිහට ඉන්නේ. අපි ඒක පැත්තකින් තියමුකෝ. මෙතන අපි සංකේතය විතරනේ පෙන්නන්නේ. එතකොට හයිඩ්‍රජන් ඉන්නේ ස්වභාවිකව වායුවක් විදිහට. ඊට පස්සේ අපි දන්න කට්ටිය බලමු තව. කාබන්. ස්වභාවිකව කාබන් ඉන්නේ කොහෙද? අපේ දේහය තුල කාබන් තියෙනවා. අපි දන්නවා 10 වසරේ පළවෙනි පාඩම ජීවයේ රසායනික පදනම් පාඩමේදී අපි කතා කරනවා සජීවී පදාර්ථයේ ප්‍රධාන සංයෝග 4. කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන, ලිපිඩ, න්‍යෂ්ටික අම්ල. ඔය හතරෙම ප්‍රධාන සංඝටක මූලද්‍රව්‍යයක් විදිහට කවුරු ඉන්නවද? කාබන් ඉන්නවා. එහෙනම් කාබන් කියන්නේ ඝනයක්. ඊට අමතරව කාබන් ස්වභාවිකව හම්බ වෙනවා බහුරූපී ආකාර විදිහට මිනිරන් වල, දියමන්ති වල, ෆුලරින් වල. ෆුලරින් කියලා જાතියක් තියෙනවා. ඒගොල්ලෝගේ සිලබස් එකේ නැහැ. මිනිරන් දියමන්ති වල ප්‍රධාන වශයෙන් ගල් අඟුරු වල කාබන් තියෙනවා. එහෙනම් කාබන් කියන්නේ ස්වභාවිකව වායුවක්ද? නෑ, ඝනයක්. එතකොට බලන්න එකම ආවර්තිතා වගුව තුල භෞතික අවස්ථා වෙනස් කට්ටිය නැද්ද? ඉන්නවා. හයිඩ්‍රජන් කියන්නේ වායුවක්, හීලියම් වායුවක්. ඊට පස්සේ අපි දන්න කට්ටිය බලමු කාබන් ඝනයක්. නයිට්‍රජන් ඔයා දැකලා තියෙනවද ඝනයක් විදිහට? නෑ. ද්‍රව නයිට්‍රජන් නම් සාමාන්‍යයෙන් ඉන්නවා. ඒක අපි કૃතිමව හදාගන්න දෙයක්. නමුත් නයිට්‍රජන් කියන එක නා ස්වභාවිකව හම්බෙන්නේ කොහොමද? ස්වභාවිකව සම්මත අවස්ථාවේ කියන්නේ ස්වභාවිකව හමුවන කියන එක. ස්වභාවිකව ඒ මූලද්‍රව්‍ය ඉන්න විදිහ. දැන් මෙතන මේ තියෙන ඔක්කොම මූලද්‍රව්‍ය මිනිසා හදපුවා නෙමෙයි. ස්වභාවික මූලද්‍රව්‍ය. ස්වභාවික මූලද්‍රව්‍ය 92ක් තියෙනවානේ. ඒකෙන් 20ක් තමයි මේ තියෙන්නේ. ඊටු 20 ගානම ඔය මේ විකිරණශීලී මූලද්‍රව්‍ය සහ මිනිසා විසින් කෘත්‍රිමව න්‍යෂ්ටික ප්‍රතික්‍රියාවලදී නිපදවන මූලද්‍රව්‍ය. හරිද? එතකොට දැන් නයිට්‍රජන් ගත්තාම නයිට්‍රජන් කියන්නේ කවුද එහෙනම්? නයිට්‍රජන් කියන්නේ වායුවක්. නයිට්‍රජන් කියන එක නා අපිට ද්‍රවයක් විදිහට කෘත්‍රිමව හදාගත්තර අපිට ස්වභාවිකව නයිට්‍රජන් හම්බෙන්නේ වායුගෝලය තුළ වායුවක් විදිහට. 78ක් වායුගෝලයේ වැඩිම ප්‍රතිශතයක් තියෙන වායුව තමයි නයිට්‍රජන් කියලා කියන්නේ. ඊට පස්සේ අපි ගමු සෝඩියම්. චූටි කාලේ සෝඩියම් ප්‍රැක්ටිකල් කරලා තියෙනවද? විද්‍යාගාරදී ටීචර් ඔයාලට සෝඩියම් කෑල්ලක් දෙන්නෙවත් නැහැ අතින් අල්ලන්න. ඇයි ඒ? හොඳ නැහැ. සෝඩියම් වගේ දෙයක් ජලයට කලවම් කරනවා නම් හාල් ඇටයක් වගේ චූටි කොටසක් තමයි ජලයට දාන්නේ. ඇයි ඒ? අධික ලෙස ප්‍රතික්‍රියාශීලී පිපිරීම් ස්පෝට නැති වෙන්න පුළුවන්. සෝඩියම් වගේ කෙනෙක් අපි අම්ලවලට දාන්නෙම නැහැ. HCl වගේ අම්ලයකට සෝඩියම් දාන්නෙම නැහැ. ඇයි? අධික ස්පෝටන පිපිරීම් ඇති වෙන්න පුළුවන්. එතකොට සෝඩියම් කියන්නේ ඝනයක් බව අපි දන්නවා. නේද? එතකොට ස්වභාවිකව දැන් ඊට පස්සේ බලමු දැන් මැග්නීසියම් ඝනයක්, ඇලුමිනියම් ඔයා දන්නවා කොහොමද ඇලුමිනියම් ඝන, සිලිකන් ඝන, ෆොස්ෆරස් ඝන, සල්ෆර් ඝන, ක්ලෝරින් වායුවක්, ආගන් වායුවක්, පොටෑසියම් කැල්සියම් ඝන. එතකොට ඔන්න ඔය ස්වභාවිකව ඔය මූලද්‍රව්‍ය පෘථිවිය තුල හම්බෙන විදිහට තමයි අපි කියන්නේ, හමුවන ආකාරයට තමයි අපි කියන්නේ සම්මත අවස්ථාව කියලා. එතකොට සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍යයක් තිබ්බොත්, සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍යයක් පැවතුනොත් ඒකේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් පරමාණු ක්‍රමාංකයට සමානයි කියලා කියනවා. එහෙනම් බලන්න අපි නිකන් මෙතනින් උදාහරණ කිහිපයක් ගමු. අපි ගමු කාබන්. කාබන් කියන්නේ කීවෙනියද? කාබන්ගේ පරමාණු ක්‍රමාංකය කීයද? කොහොමද ඒක ගන්නෙ? ගණන් කරගෙන යන්න. 1 2 3 4 5 6යි. කාබන්ගේ පරමාණු ක්‍රමාංකය 6යි. එහෙනම් පරමාණු ක්‍රමාංකය කියන්නේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාවට බව මුලින්ම කිව්වා. එහෙනම් කාබන්ගේ පරමාණුවේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන කීයක් තියෙනවද? 6ක් තියෙනවා. P කියන්නේ ප්‍රෝටෝන. P සමානයි 6. ප්‍රෝටෝන 6යි. එහෙනම් මම දැන් කිව්වා ස්වභාවිකව කාබන් හම්බ වෙන ආකාරය. නැත්තම් සම්මත අවස්ථාවේ කාබන් හම්බ වෙනකොට ඒ අවස්ථාවේ කාබන්ගේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් සමානයි කියලා කියනවා පරමාණු ක්‍රමාංකයට. එහෙනම් මෙතන කාබන්ගේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් කීයමද? 6ම තමයි. ප්‍රෝටෝන සංඛ්‍යාවත් 6යි, ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් 6යි. තව එක්කෙනෙක් ගමු. සෝඩියම් ගමු. සෝඩියම් කියලා කියන්නේ 11 වෙනියා. ආවර්තිතා වගුවේ 11 වෙනියා තමයි සෝඩියම්. එතකොට
1 2 3 6 9 10 11යි. එහෙනම් පරමාණු ක්‍රමාංකයේ මුල් නිර්වචනයට අනුව සෝඩියම් තුල ප්‍රෝටෝන 11ක් අන්තර්ගතයි. ඒ වගේම සෝඩියම් ස්වභාවිකව හමු වෙන්නේ සම්මත අවස්ථාවේ සෝඩියම් ඉන්නේ මේ විදිහටමයි. එහෙනම් සෝඩියම් තුල ඉලෙක්ට්‍රෝනත් කීයක් තියෙනවද? 11ක් බලා ගන්න පුළුවන්. දැන් පැහැදිලිද? right. බලන්න කියන කතන්දරේ. සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍යයක් පවතින විට එහි ඇති ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවද එම මූලද්‍රව්‍යයේ පරමාණුක ක්‍රමාංකයට සමාන වේ. ඒ වාක්‍යය ඉතාමත් වැදගත්. ඉතාමත්ම වැදගත්. ඒ වාක්‍ය highlight කරන්න. සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍යයක් පවතින විට එහි ඇති ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවද එම මූලද්‍රව්‍යයේ පරමාණුක ක්‍රමාංකයට සමාන වේ. හරි. right. ඊට පස්සේ අපි කතා කරන දැන් පරමාණු ක්‍රමාංක ගැන කතා කරලා ඉවරයි. හොඳට ඕම ඇති. ඊළඟට අපි කතා කරනවා තවත් වචනයක්. එයාට අපි කියන්නේ ස්කන්ධ ක්‍රමාංකය කියලා. ස්කන්ධ ක්‍රමාංකය. right. මොකද්ද මේ ස්කන්ධ ක්‍රමාංකය කියලා කියන්නේ? පරමාණුවක තියෙන න්‍යෂ්ටියේ අඩංගු ප්‍රෝටෝන සංඛ්‍යාවේ නියුට්‍රෝන සංඛ්‍යාවේ එකතුවට. right. ඔය ටියුට් එකේ පොඩි වැරදීමක් වෙලා තියෙනවා, සමා වෙන්න. ඒක හදාගන්න. ටියුට් එකේ තියෙන්නේ පරමාණුවක න්‍යෂ්ටියේ අඩංගු ප්‍රෝටෝන සංඛ්‍යාවේත් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවේත් එකතුව ස්කන්ධ ක්‍රමාංකය වේ කියලා. ඒකේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කියන එක නෙවෙයි එන්න ඕනේ නියුට්‍රෝන සංඛ්‍යාව කියලා. එහෙනම් ඔයා එක පොඩ්ඩක් හදාගන්න. නියුට්‍රෝන සංඛ්‍යාව කියලා හදාගන්න. එතකොට නිවැරදි වාක්‍යය එන්න ඕනේ පරමාණුවක න්‍යෂ්ටියේ අඩංගු ප්‍රෝටෝන සංඛ්‍යාවේත් නියුට්‍රෝන සංඛ්‍යාවේත් එකතුව ස්කන්ධ ක්‍රමාංකය ලෙස හඳුන්වයි. දැන් මේ ස්කන්ධ ක්‍රමාංකය කියන එක අපි පාඩම් කරන්න ඕනේද? මගේ ඊළඟ ප්‍රශ්නේ වාට යොමු කරන. නෑ. එපා. ස්කන්ධ ක්‍රමාංකය කියන එක ඔයාට දෙනවා. හරිද? ප්‍රශ්නේ එන්නේ ස්කන්ධ ක්‍රමාංකය ඔයාට දීලා ඔයාට කියනවා මේකේ නියුට්‍රෝන සංඛ්‍යාව කොච්චරද කියලා හොයන්න කියලා. තේරුණාද? අන්න ඒකයි. හරිම සරලයි. නිකන් අර චූටි පන්තිවල එකතු කිරීම අඩු කිරීම දේවල් ඔයා කළේ. අන්න ඒ වගේ බොහොම සරල දේවල්. දැන් මේ විද්‍යාව තුළ ඇත්තටම සංකීර්ණයි කියලා දෙයක් නැහැ. හරිද? විද්‍යාව සරලයි. නමුත් ඔයා සරල වෙලා තියෙන විද්‍යාව මොනව කරගෙනද? සංකීර්ණ කරගෙන ලොකු ලෝඩ් එකක් ඔලුවට දාගෙන ඒ ලෝඩ් එක දරා ගන්න බැරුව ඒක හරියට මැනේජ් කරගන්න බැරුව දුකින් ඉන්නවා. එහෙම වෙන්න දෙන්න බෑ. ඒ නිසා තමයි මේ වීඩියෝ පාඩම් මාලාව හරහා ඔයාට අපිට කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. උපරිම අපි උදව් කරලා තියෙනවා මේ සීමාව ඇතුළේ ඉඳගෙන. ඉතින් මේකත් ඔයාට ඒ වගේ නොමිලේ ලැබෙන දෙයක්. ඉතින් ඔයාගේ යුතුකම තමයි මේක බල්ලා නිකන් ඉන්නේ නැතුව ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන එක. බොහොම සරලව අයන් ඉඳලා බොහොම පොඩියට මේක අපි ඔයාට කියලා දෙන්නේ. හරි. මේ බලන්න. හරි. අපි දැන් බලමු කොහොමද මේ පරමාණුක ක්‍රමාංකය මූලද්‍රව්‍යයක නිරූපණය කරන්නේ කියලා. හරි. දැන් මම උදාහරණයක් ගන්නම් මෙහෙම. සෝඩියම්. සෝඩියම්ගේ සංකේතය තමයි මේ Na වලින් මම පෙන්නලා තියෙන්නේ. සෝඩියම්. මේ සෝඩියම්ගේ පරමාණුක ක්‍රමාංකය කීයද? කොහොමද අපි ඒක හොයාගන්නේ? ගණන් කරගෙන යන්න. ආවර්තිතා වගුව තුල සෝඩියම්ට හිමි අංකය මොකද්ද? 11. එහෙනම් සෝඩියම්ගේ පරමාණු ක්‍රමාංකය 11යි. මේකේ අදහස මොකද්ද? මේ සෝඩියම් තුල ප්‍රෝටෝන තියෙනවා 11ක්. ඊට අමතරව මේ සෝඩියම් ස්වභාවිකව හමු වෙන නිසා මේ සෝඩියම් තුල ඉලෙක්ට්‍රෝනක් තියෙනවා කීයක්ද? 11ක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ සෝඩියම්ගේ 11 කියලා මේ කවුද මම මේ නම් කරලා තියෙන්නේ? පරමාණුක ක්‍රමාංකය. සෝඩියම්ට තියෙනවා ස්කන්ධ ක්‍රමාංකයක්. මොකද්ද ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ? ප්‍රෝටෝන සංඛ්‍යාවේ සෝඩියම්ගේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාවේ නියුට්‍රෝන සංඛ්‍යාවේ එකතුවට තමයි අපි ස්කන්ධ ක්‍රමාංකය කියලා කියන්නේ. සාමාන්‍යයෙන් ස්කන්ධ ක්‍රමාංකය නිරූපණය කරන්නේ පරමාණුක ක්‍රමාංකයට උඩින්. පරමාණු ක්‍රමාංකය මෙතනින් ලියලා ස්කන්ධ ක්‍රමාංකය තමයි මෙතනින් ලියන්නේ. සෝඩියම්ගේ ස්කන්ධ ක්‍රමාංකය 23යි. මේක පාඩම් කරන්න එපා. මේක දෙනවා. සෝඩියම්ගේ ස්කන්ධ ක්‍රමාංකය 23යි. එහෙනම් දැන් ඔයාලට බැරිද? දැන් පහේ පන්ති ගානක් නේද මේ? පරමාණුවක තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාවෙයි නියුට්‍රෝන සංඛ්‍යාවෙයි එකතුව 23යි නම් ප්‍රෝටෝන 11යි නම් 11න් 23ක් අඩු කළාම කීයද? 12යි නේද? එහෙනම් මේකේ නියුට්‍රෝන කීයක් තියෙනවද? 12ක් තියෙනවා.
හරිම සරල දෙයක්. මේක පවා පේපර් එකේ අහනවා ඉතින්. එතකොට ආයකට සූදානම් වෙලා ඉන්න ඕනේ. හරි බලන්න. උදාහරණය කියලා දාලා සෝඩියම් විතරක් මම ලියලා තියෙනවා. ඔයා ඕකේ සෝඩියම් කියලා ලියලා තියෙන තැන මෙන්න මෙතනින් දාගන්න 11 කියලා ඊතල දෙක ගහලා තියෙනවා ගානට. මෙතන ඊතලේ ගාව 11, මෙතන ඊතලේ ගාව 23. ඊට පස්සේ ඊතල ගාව නම් කරගන්න 11 ගාවට ගහලා තියෙන ඊතලේ නම් කරගන්න පරමාණුක ක්‍රමාංකය. උඩ තියෙනවා 23 කියලා දාලා එතන ඊතලේ ගාව නම් කරගන්න ස්කන්ධ ක්‍රමාංකය. ස්කන්ධ ක්‍රමාංකය. එතකොට ඔයාලට හරිම සරලව පරමාණුක ක්‍රමාංකයයි ස්කන්ධ ක්‍රමාංකයයි දෙකම දුන්නාම නියුට්‍රෝන සංඛ්‍යාව බොහොම පහසුවෙන් හොයන්න පුළුවන්. හැබැයි ඒව දෙන්න ඕනේ. ඔයාට පරමාණුක ක්‍රමාංකය විතරක් දීලා ස්කන්ධ ක්‍රමාංකය නොදී ඔයාගෙන් අහන්න බෑ නියුට්‍රෝන කීයක් තියෙනවද කියලා. ඔයා දන්නේ නැහනේ. ඇයි? ස්කන්ධ ක්‍රමාංකය කියලා කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාවේ නියුට්‍රෝන සංඛ්‍යාවේ එකතුව නම් ඔයා ප්‍රෝටෝන සංඛ්‍යාව විතරක් දැනගෙන ඉඳලා වැඩක් නැහැ නේ. මෙයයි දෙන්නම දන්නේ නැතුව. මේ දෙන්න එක්කෙනෙක් හරි දැනගන්න ඕනේ. එතකොට ඔයා ප්‍රෝටෝන සංඛ්‍යාවයි නියුට්‍රෝන සංඛ්‍යාවයි දන්නව නම් ඒ දෙන්නව එකතු කළා ස්කන්ධ ක්‍රමාංකය හෙව්වා. ඔයා ප්‍රෝටෝන සංඛ්‍යාවයි ස්කන්ධ ක්‍රමාංකය දන්නව නම් ස්කන්ධ ක්‍රමාංකයේ ප්‍රෝටෝන සංඛ්‍යාව අඩු කරලා නියුට්‍රෝන සංඛ්‍යාව හොයන්න පුළුවන්. හරිම සරල දේවල්. බලන්න පරමාණු ක්‍රමාංකය හා ස්කන්ධ ක්‍රමාංකය යන දෙකම දී ඇති විට අදාළ මූලද්‍රව්‍ය පරමාණුවේ අඩංගු නියුට්‍රෝන සංඛ්‍යාව පහසුවෙන් සෙවිය හැක. ඒ වාක්‍ය highlight කරන්න. මේ ටියුට් එක බොහොම මහන්සි වෙලා ෂෝට් නෝට් ක්‍රමයට ෂෝට් මෙතඩ් එකකට හදපු පාඩම් කරන්න පහසුවෙන් හදපු ටියුට් එකක්. අච්චු පොතේ වැල්ල වටා අරන් ඔක්කොම මේකේ නෑ. පේපර් එකට අහන කොටස් ටික විතරයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක අපි YouTube නාලිකාව වලට සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙන්නේ. ඒක නිසා ඔයා මේක ප්‍රයෝජනය උපරිමයෙන් ලබා ගන්නයි කියලා අපි විශ්වාස කරනවා. හරිද? right. ඒ වාක්‍ය highlight කරන්න එහෙනම් පරමාණු ක්‍රමාංකය සහ ස්කන්ධ ක්‍රමාංකය යන දෙකම දී ඇති විට අදාළ මූලද්‍රව්‍ය පරමාණුවේ අඩංගු නියුට්‍රෝන සංඛ්‍යාව පහසුවෙන් සෙවිය හැක. right. බාන්න චූටි ගානක් තියෙනවා. ගානක් නෙවෙයි පොඩි ප්‍රශ්නයක්. පොටෑසියම් යනු ආවර්තා වගුවේ 19 වැනි මූලද්‍රව්‍ය වේ. ඔයා ටක් ගාලා මේක මට කලින් හදන්න. ටක් ගාලා ඔය තියෙන උදාහරණ ප්‍රශ්න කරන්න ටක් ගාලා. ඉක්මන් කරන්න. තප්පර ගානෙන් කළ හැකි වාට. පොටෑසියම් යනු ආවර්තිතා වගුවේ 19 වන මූලද්‍රව්‍ය වේ. එහි ස්කන්ධ ක්‍රමාංකය 39කි. හරි. යටින් ඉලක්ක යන ගන්න ආවර්තිතා වගුවේ 19 වන මූලද්‍රව්‍ය වේ. යටින් ඉරක් අඳින්නේ වාක්‍ය කණ්ඩේ. මොකක්ද ඒකේ අදහස? ආවර්තිතා වගුවේ 19 වෙනියා කියන එකේ තේරුම තමයි පොටෑසියම්ගේ පරමාණු ක්‍රමාංකය කීයයි කියන එකද? පොටෑසියම්ගේ පරමාණු ක්‍රමාංකය 19යි කියන එක. පරමාණු ක්‍රමාංකය 19යි කියන්නේ පොටෑසියම් ගාව තියෙන ප්‍රෝටෝන ගානත් කීයමද? 19මයි. එහි ස්කන්ධ ක්‍රමාංකය 39යිලු. එතකොට ඉතින් ස්කන්ධ ක්‍රමාංකය 39යි නම් අපි දන්නවා ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ කාගේ එකතුවද? ප්‍රෝටෝන ගානේ නියුට්‍රෝන ගානේ එකතුව. එතකොට ප්‍රෝටෝන සංඛ්‍යාව දන්නවද ඔයා? ඔව්. පරමාණු ක්‍රමාංකය 19 කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව 19යි. ස්කන්ධ ක්‍රමාංකය 39යි කියන්නේ ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ ඔය ප්‍රෝටෝන වල නියුට්‍රෝන වල එකතුව. එහෙනම් ප්‍රෝටෝන සංඛ්‍යාව දන්නවා, ස්කන්ධ ක්‍රමාංකය දන්නවා. ස්කන්ධ ක්‍රමාංකයෙන් ප්‍රෝටෝන සංඛ්‍යාව අඩු කරන්න. එතකොට ඔයාට නියුට්‍රෝන සංඛ්‍යාව කීයද කියලා බලා ගන්න පුළුවන්. හරි. පොටෑසියම් යන ආවර්තා වගුවේ 19 වන මූලද්‍රව්‍ය වේ. එහි ස්කන්ධ ක්‍රමාංකය 39කි. එහි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ප්‍රෝටෝන සංඛ්‍යාව සහ නියුට්‍රෝන සංඛ්‍යාව සම කොහොමද මේක හොයන්නේ? ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කීයද කොහොමද ගන්නෙ? එයි මම ඔයාලට කිව්වා සම්මත අවස්ථාවේ පොටෑසියම් ඉන්නකොට කොහොමද මේ මූලද්‍රව්‍ය ඔක්කොම තියෙන්නේ සම්මත අවස්ථාවේ. 아무තෙන් බලන්න දෙයක් නැහැ. සම්මත අවස්ථාවේ පොටෑසියම් ඉන්නකොට එයාගේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් කාට සමාන වෙනවද? පරමාණු ක්‍රමාංකයට සමාන වෙනවා. එහෙනම් පරමාණු ක්‍රමාංකය කියන්නේ ප්‍රෝටෝන සංඛ්‍යාව, ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් කීයමද එහෙනම්? 19ම තමයි. එහෙනම් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 19යි, ප්‍රෝටෝන සංඛ්‍යාව 19යි, නියුට්‍රෝන සංඛ්‍යාව කීයද? 39න් 19ක් ගියාම 20යි. හරිම සරල දෙයක් තියෙනවා. හරි? right. ඊට පස්සේ අපි කතා කරනවා ඉලෙක්ට්‍රෝන වින්‍යාසය පිළිබඳව. ඉලෙක්ට්‍රෝන වින්‍යාසය පිළිබඳව. මේ බලන්න. එහෙනම් ඔන්න පරමාණු ක්‍රමාංකය කියන්නේ මොකද්ද? ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ මොකද්ද? ඒ කතන්දර ටික ඔයාට පැහැදිලි කරලා දුන්නා. ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මේක හරි සරල දෙයක්. දැන් ඔයාට තේරෙනවද මේ මොනවා දැනගන්නත් අර ආවර්තිතාව වගේ මූලද්‍රව්‍ය 20 පාඩම් තියෙන්න ඕනේ කියලා. මට ඔයාට කියන්න උත්සාහ කරන්නේ මං හැම වෙලේම මේක. දැන් මේ කතා කරන ඉලෙක්ට්‍රෝන වින්‍යාසය පවා ඔයාට අර ආවර්තිතාව වගේ මූලද්‍රව්‍ය 20 කඩපාඩම් නැත්තම් කරන්න බෑ. ඒකයි හේතුව. හරි? right. මේ බලන්න. අපි උදාහරණයක් ගමු. අපි ගමු මැග්නීසියම්.
මැග්නීසියම් කියන්නේ ආවර්තිතාවගුවේ 12 වෙනියා. මේකේ අදහස මොකද්ද? මැග්නීසියම් කියන ආවර්තිතාවගුවේ 12 වෙනියා. මේකේ අදහස තමයි මැග්නීසියම්ගේ පරමාණුක ක්‍රමාංකය කීයද? 12යි. මැග්නීසියම්ගේ පරමාණු ක්‍රමාංකය 12යි. මැග්නීසියම්ගේ පරමාණු ක්‍රමාංකය 12යි කියලා කියන්නේ මැග්නීසියම් තුල ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 12යි. ඇයි? මැග්නීසියම් සම්මත අවස්ථාවේ ඉන්න හින්දා. ඒ වගේම මැග්නීසියම් තුල ප්‍රෝටෝන කීයක් තියෙනවද? 12යි. හරිනේ? right. දැන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේදී කතා කරන්නේ ප්‍රෝටෝන ගැනද? නෑ. ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේදී කතා කරන්නේ ඉලෙක්ට්‍රෝන ගැන. right. ඔයාට මතකද පටන් ගන්නකොටම කිව්වා පරමාණුවක තියෙනව න්‍යෂ්ටිය. ඔය න්‍යෂ්ටියේ තමයි ප්‍රෝටෝනයි නියුට්‍රෝනයි අන්තර්ගත වෙන්නේ. න්‍යෂ්ටිය වට කරගෙන තියෙනවා මාර්ග, පාරවල්, ට්‍රැක්ස් තියෙනවා. ඔය ට්‍රැක් වල තමයි ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ ජෝඩු. පළවෙනි ට්‍රැක් එක අපි කියනවා ඒවට ශක්ති මට්ටම් කියලා. ඉලෙක්ට්‍රෝන තියෙන ගමන් කරන මාර්ගවල අපි කියනවා ශක්ති මට්ටම් කියලා. එතකොට ඔය ශක්ති මට්ටම් වල පළවෙනි ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන 2යි, දෙකට වඩා නැහැ. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා 8ක්. තුන්වෙනි ශක්ති මට්ටමෙත් 8යි. හතරවෙනි ශක්ති මට්ටමෙත් 8යි. පස්වෙනි ශක්ති මට්ටමෙත් 8යි. ඔහොම තමයි යන්නේ. එතකොට ඔය ඉලෙක්ට්‍රෝන 8 සෙට් වෙලා තියෙන්නේ කොහොම කියලාද මං කිව්වේ? ජෝඩු විදිහට. කපල් විදිහට තමයි 8 ඉලෙක්ට්‍රෝන 8 සෙට් වෙලා තියෙන්නේ. හරි. මේ බලන්න. දැන් මම මේ මැග්නීසියම් පරමාණුව අඳින්නයි හදන්නේ. හොඳට බලන්න. මේ තියෙන්නේ මැග්නීසියම් පරමාණුවේ න්‍යෂ්ටිය. මේ තියෙන්නේ න්‍යෂ්ටිය වට කරගෙන මැග්නීසියම්ගේ පළවෙනි ශක්ති මට්ටම. පළවෙනි ශක්ති මට්ටම තුල ඉලෙක්ට්‍රෝන තියෙනවා 2ක්. අපි දන්නවා ඉලෙක්ට්‍රෝන කියන එක නිරූපණය කරන්න අපිට මේ වගේ කතිර භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ඩොට්ස් භාවිතා කරන්න පුළුවන්. ඩොට්ස් හරි කතිර හරි ඕන එකක් අපිට භාවිතා කරන්න පුළුවන්. මම මෙතන කතිර භාවිතා කළා. පළවෙනි ශක්ති මට්ටම තුල එහෙනම් මැග්නීසියම් මේ තියෙන න්‍යෂ්ටිය හොඳේ. පළවෙනි ශක්ති මට්ටමේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 2යි. දෙවනි ශක්ති මට්ටමේ දැන් සමස්ත ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කීයද? 12යි. හොඳේ. සමස්ත ඉලෙක්ට්‍රෝන ගාන 12යි. ආයි පාරක් කියන්නේ ඉලෙක්ට්‍රෝන 12ක් ආවේ කොහොමද? ඇයි? මැග්නීසියම්ගේ පරමාණු ක්‍රමාංකය 12යි. පරමාණු ක්‍රමාංකය 12යි කිව්වේ කොහොමද? ඇයි? ගණන් කරගෙන ආපුවාම ආවර්තාවකගේ මැග්නීසියම් හිමි අංකය තමයි 12. බලන්න කොහෙන් ගියත් කෙලවරට යද්දී ආවර්තාවකෝ කියවෙනවා. එහෙනම් ඒක පාඩම් කරගත යුතුයි. අනිවාර්යයෙන්ම කරන්න ඕන එක. එතකොට සම්මත අවස්ථාවේදී පරමාණු ක්‍රමාංකයට සමාන වෙනවා ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. එහෙනම් මෙතන මැග්නීසියම්ගේ පරමාණු ක්‍රමාංකය 12යි කියන්නේ එයාගේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් කීයද? 12යි. හරිනේ? රයිට්. එහෙනම් මෙතන බලන්න. පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. දෙවෙනි ශක්ති මට්ටමට යනවා. මේ බලන්න. මෙන්න දෙවෙනි ශක්ති මට්ටම. දෙවෙනි ශක්ති මට්ටම ඇතුලේ ඉලෙක්ට්‍රෝන තියෙනවා 8ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙනවා. තුන්වෙනි ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන කීයක් දාන්න පුළුවන්ද? තුන්වෙනි ශක්ති මට්ටමට උපරිම ඉලෙක්ට්‍රෝන 8ක් දැම්ම හැකි. 3 නෙමෙයි 4 5 ඒවට උනත් ඉලෙක්ට්‍රෝන 8 ගානේ උපරිම දාන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දාන්න එච්චර ඉලෙක්ට්‍රෝන තියෙනවද? නෑනේ. ඉලෙක්ට්‍රෝන තියෙන්නේ 12යි. දැනට මේ පරමාණු ඇතුළේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? පළවෙනි ශක්ති මට්ටමේ 2යි, දෙවෙනි ශක්ති මට්ටමේ 8යි, සමස්ත ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 8යි 2යි 10යි. එහෙනම් තව ඉලෙක්ට්‍රෝන 2ක් මදි. ඒ ඉලෙක්ට්‍රෝන දෙකට මොකද කරන්නේ? එයාව ඊළඟ ශක්ති මට්ටමට දාන්න. 1යි 2යි. ඔන්න ඔය විදිහට ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිහිටලා තියෙන රටාවට තමයි අපි කියන්නේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා. ඉලෙක්ට්‍රෝන පිරලා තියෙන ආකාරය. හරිම සරලයි. ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියන්නත් ඔයාට මොකක් මතක තියෙන්න ඕනද? ආවර්තිතාවග්ගයේ මූලද්‍රව්‍ය 20 මතක තියෙන්න ඕනේ. මාත් එකපාරක් කියමුද? හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරීන්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, පොස්පරස්, සල්ෆර්, ක්ලෝරීන්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. හරිනේ? රයිට්. බලන්න කියනවා තුන්වෙනි පිටුවේ පරමාණුවක න්‍යෂ්ටියේ සිට පිටතට පිළිවෙලින් එක් ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිරී ඇති ආකාරය නිරූපණය කිරීම ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලෙස හඳුන්වයි. හරිනේ? පරමාණුවක මෙන්න න්‍යෂ්ටිය. න්‍යෂ්ටියේ සිට පිටතට පිළිවෙලින් එක් ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිරී ඇති ආකාරය නිරූපණය කිරීම
ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලෙස හඳුන්වයි. පැහැදිලිනේ කතන්දරේ? තේරුණානේ කතාව? right. ඒ වාක්‍ය highlight කරන්න. පරමාණුවක න්‍යෂ්ටියේ සිට පිටතට පිළිවෙලින් එක් ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිරී ඇති ආකාරය නිරූපණය කිරීම ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලෙස හඳුන්වයි. right. ඔයාට මතකද අර දෙවනි පිටුවේ ආවර්තිතා වගුව ගැන මං කියලා දුන්නා. ඒකේ 37ට තියෙන තීරු වලට අපි කිව්වා කාණ්ඩ කියලා. sorry ආවර්ත. 37ට තියෙන තීරු ආවර්ත. ආවර්ත කීයක් හම්බුණාද? 4ක් හම්බ වුණා. පල්ලෙහාට තියෙන තීරු 8ක් හම්බ වුණා. මොකක්ද ඒගොල්ලන්ට කිව්ව නම? කාණ්ඩ. එහෙනම් ආවර්තා වගුව තුල ආවර්ත සහ කාණ්ඩ අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔය මූලද්‍රව්‍ය 20 ඔයාට මතකයි නම් ඔය ආවර්තිතා වගුව තුල මූලද්‍රව්‍ය ඉන්නේ හරියටම මොන ආවර්තෙද? ඔය ආවර්තිතා වගුව තුල මූලද්‍රව්‍ය ඉන්නේ හරියටම මොන කාණ්ඩෙද කියන එක ගැන සරලව ටක් ගාලා ඔයාට අදහසක් ගැනීමේ හැකියාව තියෙනවා. මේ බලන්න. අපි නිකන් උදාහරණ මෙයාව ගමු. මෙයාගේ මේ තියෙන්නේ පළවෙනි ශක්ති මට්ටම. මේ න්‍යෂ්ටියේ ඉඳලා ආවට පස්සේ මේ තියෙන්නේ පළවෙනි ශක්ති මට්ටම. මේ තියෙන්නේ දෙවනි ශක්ති මට්ටම. මේ තියෙන්නේ තුන්වෙනි ශක්ති මට්ටම. එතකොට මූලද්‍රව්‍ය පරමාණුවක තියෙන ශක්ති මට්ටම් ගණන මූලද්‍රව්‍ය පරමාණුවක තියෙන ශක්ති මට්ටම් ගණන මෙන්න මේ ශක්ති මට්ටම් ගණන සමාන වෙනවා අදාළ මූලද්‍රව්‍ය ඉන්න ආවර්ත අංකයට. ශක්ති මට්ටම් ගණන සමාන වෙනවා අදාළ මූලද්‍රව්‍ය ඉන්න ආවර්ත අංකයට. ආවර්ත අංකයට සමාන වෙනවා ශක්ති මට්ටම් සංඛ්‍යාව. right. අපි බලමුද මේක ඇත්තද කියලා. දැන් මේකේ විදිහට මැග්නීසියම්ගේ ශක්ති මට්ටම් 3යි. එහෙනම් මැග්නීසියම් ඉන්න ඕනේ කීවෙනි ආවර්තෙද? 3 වෙනි ආවර්තේ. right. දැන් ඔයාගේ ටියුට් එක අරගෙන ටියුට් එකේ දෙවනි පිටුවේ තියෙන ආවර්තිතා වගුව දිහා බලලා මට කියන්න මේ සීන් එක ඇත්තද? ඔව්. ඇයි? බලන්න. මැග්නීසියම් ඉන්නේ 3 වෙනි ආවර්තේ තමයි. හයිඩ්‍රජන් හීලියම් ඉන්න ආවර්තය පළවෙනි එක, ලිතියම් සිට නියෝන් දක්වා ඉන්න ආවර්තය දෙවෙනි එක, සෝඩියම් සිට මැග්නීසියම් දක්වා ඉන්න ආවර්තය තුන්වෙනි එක. එහෙනම් හරිනේ මැග්නීසියම් ඉන්නේ තුන්වෙනි ආවර්තය තමයි. තව උදාහරණ කීයක් ලිව්වත් ශක්ති මට්ටම් සංඛ්‍යාවට තමයි ආවර්තාංකය සමාන වෙන්නේ. හරි. මේ බලන්න. ඊළඟ එක. ඔයා බලන්න මැග්නීසියම්ගේ අවසාන ශක්ති මට්ටම දිහා. කො මේ තියෙන්නේ පළවෙනි ශක්ති මට්ටම, මේ තියෙන්නේ දෙවෙනි ශක්ති මට්ටම, මේ තියෙන්නේ තුන්වෙනි ශක්ති මට්ටම. තුන්වෙනි ශක්ති මට්ටම තමයි දැනට මැග්නීසියම්ට තියෙන අවසාන ශක්ති මට්ටම. ඔය මැග්නීසියම්ගේ තුන්වෙනි ශක්ති මට්ටමේ එහෙම නැත්නම් ඔය මැග්නීසියම්ගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? කීයද? 2යි. ඇයි? පළවෙනි ශක්ති මට්ටමට 2ක් දැම්මා. දැන් හිතන්න එපා. ඇයි 2ක් දැම්මේ පළවෙනි ශක්ති මට්ටමට 8ම දාමුකෝ. එහෙම දාන්න බෑනේ. පළවෙනි ශක්ති මට්ටමට දාන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2යි. එතනින් එහාට තමයි 8 8 8 ඔහොම දාන්නේ. එතකොට පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2 දැම්මා. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8 දැම්මා. 8යි 2යි 10යි. ඉතුරු වෙච්ච ඉලෙක්ට්‍රෝන 2 තමයි තුන්වෙනි ශක්ති මට්ටමට පාස් කළේ. තුන්වෙනි ශක්ති මට්ටම නේද මෙතන තියෙන අවසාන ශක්ති මට්ටම. මේක තුල ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 2ක් තියෙනවා. එහෙනම් මතක තියාගන්න කිසියම් මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව මම එක ලියන්නම් ඔයාලට පැහැදිලි වෙන්න. කොහෙන්ද ලියන්නේ? අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. මැග්නීසියම්ගේ නම් අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 2ක් තියෙනවා. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව සමාන වෙනවා කාටද? ඒ මූලද්‍රව්‍ය ආවර්තිතා වගුවේ ඉන්න කාණ්ඩයට හිමි අංකයට සමාන වෙනවා. කාණ්ඩය. කාණ්ඩ ටික මතකද? දෙවෙනි පිටුවේ මම ඔයාලට කිව්වේ සිරස් අතට පල්ලෙහාට තියෙන කට්ටියට තමයි අපි කියන්නේ කාණ්ඩ. එහෙම කාණ්ඩ කීයක් හම්බුණාද? 8ක් හම්බ වුණා. 8ක්. උදාහරණ බලන්න ටියුට් එකේ දෙවෙනි පිටුව බලන්න. දැන් තේරෙනවනේ ටියුට් එක ළඟ තබා ගැනීම වැදගත් කියලා. ඔව්. එතකොට මේක ඇත්තද බලමු. දැන් මැග්නීසියම්ගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 2යි. එහෙම අනුව
මැග්නීසියම් අයිති වෙන්නේ කීවෙනි කාණ්ඩයටද? එහෙන් බලුවහම දෙවෙනි කාණ්ඩයට. මේක ඇත්තද බලන්න. ඔව් නේනම්. මේ හයිඩ්‍රජන්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම් ඉන්න කාණ්ඩය තමයි පළවෙනි කාණ්ඩය. ඊට පස්සේ බෙරිලියම්, මැග්නීසියම්, කැල්සියම් ඉන්න කාණ්ඩය තමයි දෙවෙනි කාණ්ඩය. හරිද? ඔව්. මැග්නීසියම් ඉන්න කාණ්ඩය තමයි දෙවෙනි කාණ්ඩය විදිහට අපි සලකන්නේ. තේරුණානේ කතන්දරේ? එහෙනම් ඒ කතන්දරෙත් හරි. එතකොට දැන් තේරෙනවද ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සහ ඒකෙන් කාණ්ඩාංකය සහ ආවර්තාංකය හොයාගන්නේ කොහොමද කියලා? ඔව්. මේ බලන්න එහෙනම් කිසියම් පරමාණුවක අවසාන ශක්ති මට්ටමේ පිහිටි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව අවසාන ශක්ති මට්ටමේ පිහිටි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව එම මූලද්‍රව්‍යයත් කාණ්ඩාංකයට සමාන වේ. හයිලයිට් කරගන්න දෙවෙනි වාක්‍යයේ කිසියම් පරමාණුවක අවසාන ශක්ති මට්ටමේ පිහිටි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව අන්න ඒ වාක්‍ය ඛණ්ඩය හයිලයිට් කරන්න. අවසාන ශක්ති මට්ටමේ පිහිටි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කියන එක හයිලයිට් කරගන්න. ඊට පස්සේ එම මූලද්‍රව්‍ය අයත් කාණ්ඩ අංකයට සමාන වේ. හයිලයිට් කරගන්න කාණ්ඩ අංකයට කියන කොටස. කිසියම් පරමාණුවක ඇති ශක්ති මට්ටම් සංඛ්‍යාව අදාළ මූලද්‍රව්‍යයේ ආවර්තාංකයට සමාන වේ. ඒක හයිලයිට් කරගන්න ආවර්තාංකය. ආවර්තාංකය සහ ශක්ති මට්ටම් සංඛ්‍යාව. දැන් ඔයාලට තේරෙනවද මූලද්‍රව්‍ය එහෙම නැත්නම් මේ ආවර්තිතා වගුව මතක තබා ගත්තොත් ඔයාට කොච්චර වාසි සැලසෙනවද කියලා? ඔව්. ඔයාට පරමාණුක ක්‍රමාංක ටික හොයාගන්න පුළුවන් පහසුවෙන්ම. ඔයාට මූලද්‍රව්‍යයේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියන්න පුළුවන් පහසුවෙන්ම. ඒ වගේම ඔයාට මූලද්‍රව්‍යයේ ආවර්තාංකය කාණ්ඩාංකය හොයාගන්න හැකියාව ලැබෙනවා පහසුවෙන්ම. තව සෑහෙන්න ප්‍රයෝජන ටිකක් ඔයාට ලැබෙනවා මේ මූලද්‍රව්‍ය 20 පාඩම් කරගත්තාම. මේක නරඹන අති බහුතරයක් ළමයින්ට මූලද්‍රව්‍ය 20 පාඩම් මම මේ ආමන්ත්‍රණය කරන්නේ. තාමත් ඔයාට මූලද්‍රව්‍ය 20 පාඩම් නැත්තම් ඔයා ලොකු අවදානමක ඉන්නේ බව මතක් කරන්න. එහෙනම් තව කල් තියෙනවා මාස 5ක්. හොඳටම ඇති. තමන්ගේ වැරදි අඩුපාඩු හදාගෙන ඉන්න තැන ඉඳලා පියවර දෙකක් හරි දැන් ඉන්නේ ඔයා ෆේල් මට්ටමේ නම් විද්‍යාව. මහන්සි වුණොත් පියවර දෙකක් ඉදිරියට යන්න අනිවාර්යෙන් පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. 100ක් දාගන්න පුළුවන්මයි. මහන්සි වුණොත් අධික කැපවීම තිබුණොත් A1 B1 අනිවාර්යෙන්ම අත ළඟට ගන්න පුළුවන්. ෆේල් වෙන්න හිටපු ඔයා A1 B1 ගන්නවා කියන්නේ උඩු යටි කුරු වෙන ප්‍රතිඵලයක්. ඒ තැනට යන්න පුළුවන්ද ඔයාට? අනිවාර්යෙන් පුළුවන්. නිකන් ඒ යකුරක් බන්දේසිය දාලා ගෙනත් දෙන්නේ නැහැ. ඔයාට ඒක ගන්න වෙනවා. ඒකට ඔයාට මහන්සි වෙන්න වෙනවා. රයිට්? හරි. අපි ගමු තව උදාහරණයක්. මම ගන්නම් පොටෑසියම්. හරි. මම මේ දැන් ලියන එක ඔයා බෝඩ් එකේ ලියන්න ඕනේ. මේකම කොපි කරන්න එපා. ඉස්සෙල්ලා මම ලියලා ඊට පස්සේ වෙලාව දෙන්නම්. ඔයා වීඩියෝ එක ස්ටොප් කරලා මේක ලියා ගන්න. හරි. අපි මුලින්ම ගමු. දැන් ඔයාලා මේ ඔක්කොම ටික පැහැදිලි වෙන්න උදාහරණයක් ගමු. පොටෑසියම්. පොටෑසියම් කියන්නේ මෙන්න පොටෑසියම්ගේ සංකේතය කැපිටල් K. පොටෑසියම් හි පරමාණුක ක්‍රමාංකය කීයද ළමයි? කොහොමද පොටෑසියම්ගේ පරමාණු ක්‍රමාංකය හොයාගන්නේ? ඉතින් ගණන් කරගෙන එන්න. කීයද? හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්, පොටෑසියම්, කැල්සියම් 20ට කලින් ඉන්නේ පොටෑසියම්. පොටෑසියම්ගේ පරමාණු ක්‍රමාංකය ළමයි 19යි. එතකොට කොහොමද මේ 19 ළමයි සෙට් වෙන්නේ? මෙන්න පොටෑසියම්ගේ න්‍යෂ්ටිය. මෙන්න පොටෑසියම්ගේ පළවෙනි ශක්ති මට්ටම. පළවෙනි ශක්ති මට්ටමේ දාන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2යි. මෙන්න පොටෑසියම්ගේ දෙවෙනි ශක්ති මට්ටම. දෙවෙනි ශක්ති මට්ටමේ දාන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 8යි. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. එතකොට දැන් ඉලෙක්ට්‍රෝන 19ක් තියෙනවනේ. ඉලෙක්ට්‍රෝන 19ක් තියෙන කියලා කොහොමද උපකල්පනය කළේ? ඇයි ඉතින් පරමාණු ක්‍රමාංකය 19යි, ප්‍රෝටෝන සංඛ්‍යාව 19යි. පොටෑසියම් ඉන්නේ සම්මත අවස්ථාවේ හින්දා පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් 19යි. හරි? එතකොට දැන් 19න් 10ක් පුරවලා ඉවරයි. පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකක් දාලා තියෙන්නේ. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 10ක් දැම්මා. 8ක් දැම්මා. ඔක්කොම ඉලෙක්ට්‍රෝන කීයද? 10යි. තව 9ක් දැම්ම හැකි. කොහොමද දාන්නේ? අඳිනවා තුන්වෙනි ශක්ති මට්ටම. දැන් තුන්වෙනි ශක්ති මට්ටමට දාන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 8යි. අනේ 9ක් තියෙනවා. තව එකක් කොහම රිංග ගමුකෝ. එහෙම හරියන්නේ නැහැ හොඳේ. 8යි නම් 8යි. ඒ 8 දාලා
ඉතුරු වෙන ඉලෙක්ට්‍රෝනය වාට සිද්ධ වෙනවා ඊළඟ ශක්ති මට්ටමට අරගෙන යන්න. හරි. එතකොට මේ බලන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. හරි. රයිට්. එතකොට පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි, දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි, තුන්වෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි. හතරවෙනි ශක්ති මට්ටමට එනවා. මෙන්න හතරවෙනි ශක්ති මට්ටම. හතරවෙනි ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන කීයක් දැම්ම හැකිද? පළවෙනි ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන දෙකක් දැම්මා. දෙවෙනි එකට 8යි. 8යි 2යි 10යි. තුන්වෙනි ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන 8යි 18යි. එහෙනම් 19ක් තියෙනවා ඉලෙක්ට්‍රෝන. එහෙනම් අවසාන ඉලෙක්ට්‍රෝනය දාන්න වෙන්නේ හතරවෙනි ශක්ති මට්ටමට. එහෙනම් පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කොහොමද ලියන්නේ? ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා කියන්නේ මොකක්ද ළමයි? ශක්ති මට්ටම් වලට ඉලෙක්ට්‍රෝන පිරෙන විදිහ, ඉලෙක්ට්‍රෝන පිරෙන රටාව. එහෙනම් පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය පෙන්වන්න පුළුවන් කොහොමද? පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි, දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි, තුන්වෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි, හතරවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 1යි. ඔන්න ඔහොමයි පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අපි ලියලා පෙන්නන්නේ. හරි. රයිට්. එහෙනම් පොටෑසියම් ඉන්න කාණ්ඩාංකය, ආවර්ත අංකය හොයාගන්නේ කොහොමද? අපි දන්නවා කාණ්ඩාංකය සමානයි කීයටද? මොකටද කාණ්ඩාංකය සමාන වෙන්නේ? පොටෑසියම්ගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවට. පොටෑසියම්ගේ ශක්ති මට්ටම් තියෙනවා 4ක්. මෙන්න අවසාන ශක්ති මට්ටම. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයද? 1යි. එහෙනම් පොටෑසියම්ගේ මම K කියලා දාන්නේ පොටෑසියම්ගේ කාණ්ඩ අංකය කීයද ළමයි? පොටෑසියම්ගේ කාණ්ඩ අංකය 1යි. ඒ කියන්නේ පොටෑසියම් ඉන්නේ කීවෙනි කාණ්ඩෙද? පළවෙනි කාණ්ඩේ. ෂුවර් නැද්ද? ගන්න ටියුට් එක. ටියුට් එකේ දෙවෙනි පිටුවේ තියෙන ආවර්තිතා වගුව චෙක් කරන්න ළමයි. බඩු හරි තියෙනවා. හයිඩ්‍රජන්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්. සෝඩියම්ට පස්සේ පොටෑසියම් ඉන්නේ පළවෙනි තීරුවේ පළවෙනි කාණ්ඩේ. හරිනේ? ඔව්. එතකොට අපි කොහොමද ගන්නෙ පොටෑසියම් ඉන්නේ ආවර්ත කීවෙනි එකේද කියලා? ආවර්තාංකය සමානයි ශක්ති මට්ටම් සංඛ්‍යාව. එහෙනම් කොහොමද ගන්නෙ? මෙන්න න්‍යෂ්ටිය, මෙන්න පළවෙනි ශක්ති මට්ටම, මෙන්න දෙවෙනි ශක්ති මට්ටම, මෙන්න තුන්වෙනි ශක්ති මට්ටම, මෙන්න හතරවෙනි ශක්ති මට්ටම. ශක්ති මට්ටම් 4යි. ශක්ති මට්ටම් 4යි. ශක්ති මට්ටම් සංඛ්‍යාව තමයි කාට සමාන වෙන්නේද? කාණ්ඩ අංකයට සමාන වෙන්නේ. ශක්ති මට්ටම් සංඛ්‍යාව තමයි කාණ්ඩ අංකයට සමාන වෙන්නේ. එහෙනම් මෙතන පොටෑසියම්ගේ ශක්ති මට්ටම් සංඛ්‍යාව තමයි ආවර්ත අංකයට සමාන වෙන්නේ. එහෙනම් මෙතන පොටෑසියම්ගේ ආවර්ත අංකය නැත්තම් පොටෑසියම් ඉන්න ආවර්තය කීයද ළමයි? ආවර්ත අංකය 4. ෂුවර් නැද්ද ඔයාට? ගන්න ටියුට් එක ළමයි. බලන්න ඇත්තටම සීන් එක හරිද කියලා. ඔව්. අවසාන ආවර්තය තුල ඉන්නේ පොටෑසියමුයි කැල්සියමුයි විතරයි. දැන් පැහැදිලිනේ? සාක්ෂි සහිතව ඔප්පු කරලා පෙන්නුවා. බොරුවට ඉගන්නුවේ නෑ ළමයි. හරිද? රයිට්. හරි. ඔයාලට තියෙන්නේ තුන්වෙනි පිටුවේ තියෙන 15 හිස් තැනක්. ඔය කිසියම් පරමාණුවක ඇති ශක්ති මට්ටම් සංඛ්‍යාව අදාළ මූලද්‍රව්‍යයේ ආවර්තාංකයට සමාන වේ කියලා අපි හයිලයිට් කරපු වාක්‍යයට පහළ තියෙන පොඩි හිස් තැනක්. අන්නේ හිස් තැන තුල මෙන්න මේක ලියා ගන්න. හරි. ඔයාලට පුළුවන් වීඩියෝ එක ස්ටොප් කරලා මේක ලියාගෙන ඊට පස්සේ එතනින් එහාට වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන්න. හරි. ඉක්මන් ලියා ගන්න බලන්න. පැහැදිලිව ලස්සනට. ඔයාලා ওই මන්දිර ටියුට් එක ලස්සනට සම්පූර්ණ කරගෙන මේ වීඩියෝස් ටික ආයි හරි බලලා නැවත පාඩම් කරගෙන වැඩේ ගොඩ දා ගන්න පුළුවන් නම් ඔයාට ලොකු සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. එතකොට මේක ලියා ගන්න. අපි එතකොට අද කොටසේදී සාකච්ඡා කළා මේ පාඩමේ මූලිකම સિદ્ધාන්ත ටික. පරමාණුව කියන්නේ මොකක්ද කියන එකේ ඉඳලම ඉතුරු ටික සාකච්ඡා කළා. අපිට මේකේ තව දෙවෙනි කොටසක් තියෙනවා. දෙවෙනි කොටසත් එක්ක ඉතාමත් ඉක්මනින් අපි ඔයගොල්ලන්ව හම්බ වෙනවා. එතකොට පරමාණුක ව්‍යුහය කියන කොටස අපි සම්පූර්ණයෙන්ම මේක දෙවෙනි වීඩියෝ එකත් එක්ක අවසන් වෙනවා. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එක වෙන මූලද්‍රව්‍ය හා සංයෝග ප්‍රමාණනය කියන ඉදිරි වීඩියෝ එකත් එක්ක හම්බ වෙන නියමිතයි. බොහෝ විට වීඩියෝස් 5කින් වීඩියෝස් 6කින් වගේ මේක මේ සමස්ත 10 ශ්‍රේණියේ රසායන විද්‍යාව කොටස අවසන් වෙනවා. සියලුම સિદ્ધාන්ත එක්ක විභාගයට
අත්‍යවශ්‍ය සිද්ධාන්ත ටික ඔයාට ලැබෙනවා. ඊට පස්සේ අපි සම්පූර්ණයෙන් මේ සියල්ල අවසන් කරලා සම්පූර්ණ ප්‍රශ්න පත්‍රවල බහුගිය විභාග ප්‍රශ්න පත්‍රවල පෙරහුරුවක් බහුවර්ණ පෙරහුරුවක් කරනවා. ඒක හරහා ඔයාට හැකියාව ලැබෙනවා තවදුරටත් ඔයාගේ දැනුම වර්ධනය කරගන්න. ඉතින් අපි මේ වෙනකොට නොමිලේ ප්‍රශ්න පත්‍ර පන්තියක් කරගෙන යනවා. ලංකාවේ ඕනම දරුවෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. සිකුරාදා රාත්‍රී 8ට ආරම්භ වෙන්නේ ප්‍රශ්න පත්‍ර පන්තිය. එතනදී අපි බහුවර්ණ ප්‍රශ්න පාස් පේපර්ස් වල බහුවර්ණ ප්‍රශ්න ටික ස්ට්‍රක්චර්ඩ් ව්‍යුහගත රචනා පාඩ එක රචනා කොටස අංග සම්පූර්ණ සිද්ධාන්ත එක්ක එතනදී කියලා දීලා පොඩි නෝට් එකක් දීලා සම්පූර්ණ කරගෙන යනවා. ඉතින් ඔයාට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාගේ නම පාසලත් එක්ක මෙන්න මේ නම්බර් එකට 078යි 292යි 3441 කියන මෙන්න මේ නම්බර් එකට WhatsApp කරන්න. නිකම් මැසේජ් නෙමෙයි WhatsApp මැසේජ් එකක් දාන්න. නමයි පාසලයි ඒක සඳහන් කරනකොට ඔයා දාන්න ඕනේ. අපිට අඳුර ගන්න බෑ. අපේ තව groups ගොඩක් තියෙනවා. ඒක නිසා ඔයා G11X මෙන්න මෙහිම සඳහන් කරන්න. G11X කියන්නේ grade 11X කියලා කියන්නේ ඕගොල්ලෝ මාර්තු මාසෙ ලියන විශේෂ බැජ් එක. අපි ගාව තව grade 11 බැජ් එකක් ඉන්නව දැනට 10 ශ්‍රේණියෙන් 11ට යන බැජ් එක. ඒක නිසා අපිට මේක මාරු වෙන්න පුළුවන්. ඒක නිසා G11X කියලා ටයිප් කරලා ඔයාගේ නම ටයිප් කරලා ඔයාගේ පාසල ටයිප් කරලා මෙන්න මේ නම්බර් එකට අපිට WhatsApp මැසේජ් එකක් දාන්න. එතකොට අපි ඔයාව group එකට add කරනවා. ඊට පස්සේ ඔයාට හැකියාව ලැබෙනවා ඒ ප්‍රශ්න පත්‍ර පන්තියත් එක්ක දිගටම නොමිලේ සම්බන්ධ වෙන්න. හරිද? right. එහෙනම් මේ YouTube වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවන්ට share කරන්න. ඔයාට මේ ගැන තව මොන හරි අදහසක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. අපි මේ comments වලට අනිවාර්යෙන්ම ගරු කරනවා. වීඩියෝ එකේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් යෝජනා, චෝදනා හැමදේම comment එකක් විදිහට දාන්න. අපි උපරිම උත්සාහ කරනවා මේ SL ආජන්ටම් YouTube නාලිකාව හරහා අධ්‍යාපනයට සම්බන්ධ සියලුම දේවල් ඔයාට නොමිලේම ලබා දෙන්න. COVID වසංගතයෙන් අසරණ වුණු ඔබට අත්කලක් වෙන්න තමයි මේ අපේ SL ආජන්ටම් YouTube නාලිකාවේ පරමාර්ථය. ඉතින් අපි ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. අනිවාර්යෙන්ම අපේ SL ආජන්ටම් YouTube නාලිකාව subscribe කරන්න. එහා පැත්තේ bell icon එක click කරලා touch එකකින් අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම බලන්න. අනිවාර්යෙන් යාළුවන්ට මේක share කරන්න. යාළුවන්ටත් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. එහෙනම් අපි මේකේ දෙවනි වීඩියෝ එකත් එක්ක ඉතාමත්ම ඉක්මනින් හමු වෙනවා. මේ අවුරුද්ද අවසන් වෙන්න කලින් නුදුරේදීම තව දවස් කිහිපයකින් මේකේ දෙවනි වීඩියෝ එක ඔයාට එනවා. එතෙක් මේක නරඹලා මේ ටියුට් එකේ අඩුපාඩු සම්පූර්ණ කරගෙන මේ ටික හොඳට පාඩම් කරලා සූදානමින් ඉන්න දෙවෙනි වීඩියෝ එකත් එක්ක. එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න. අපි දෙවෙනි වීඩියෝ එකත් එක්ක හම්බෙමු. හැමෝටම ආයුෂ බොහෝ වේවා.